ආරම්භයත් අතර කාල සමය పూర్ව ඓතිහාසික යුගය වේ. ප්‍රාග් ඓතිහාසික යුගයේ අවසානයත් මුල් ඓතිහාසික යුගයේ ආරම්භයත් අතර කාල සමය పూర్ව ඓතිහාසික යුගය වේ කිව්වත් හරි මේක කිව්වත් හරි. හරි. ඊට පස්සේ B එක තියෙනවා ශ්‍රී ලංකාවේ పూర్ව ඓතිහාසික යුගයට අයත් සුසාන භූමි පිහිටි ස්ථාන තුනක් දක්වන්න කියනවා. සුසාන භූමි పూర్ව ඓතිහාසික යුගයේ. දැන් අපි මේක කියනකොට මොයාලට කිව්වා මැටියොරු සුසාන ගාවදී රංචා මඩම බෙරගල හල්දු මුල්ල වගේ ඒවා ගන්න පුළුවන්. ශිලාමණ්ඩුසාත් වැටෙන්නේ పూర్ව ඓතිහාසික සුසාන වලට. ඉබ්බන් කටුව ගල් සොහන් කනත්ත යටිගල් පොත්ත ගන්නත් පුළුවන්. ඔය හයෙන් කැමති දෙකක් කැමති තුනක් ලියන්න තියෙනවා. කැමති තුනක් ලියන්න. හරිද? එච්චරයි. ඒකේ හතරවෙනි ප්‍රශ්නේ ඒකේ ප්‍රශ්නේ අංකේ 4 මම ඇයි මේකට දැම්මේ කියලා මට හිතා ගන්න බෑ. මේක ඇත්තටම එන්න ඕන මේ පාඩමට නෙමෙයි. పూర్ව ඓතිහාසික යුගය ගැන නම් තමයි තියෙන්නේ. මේක ඇත්තටම එන්න ඕන පස්වෙනි පාඩමට. මම ප්‍රශ්න කියවන්නම්. ලියන්න ඕන ටිකක් කියන්නම්. හැබැයි මේක හොඳටම පැහැදිලි කරන්නේ මම පස්වෙනි පාඩමේදී. ආයි මම මේ ප්‍රශ්න පස්වෙනි පාඩමට දාන්නම්. పూర్ව ඓතිහාසික යුගයේ ජීවත් වූ මානවයා තාක්ෂණය භාවිතා කළ ආකාරය. මේ කතා කරපු పూర్ව ඓතිහාසික යුගයේ මානවයා තමන්ගේ තාක්ෂණය භාවිතා කළ ආකාරය කරුණු තුනක් දක්වමින් පැහැදිලි කරන්න තියෙනවා. పూర్ව ඓතිහාසික යුගය තුල ශ්‍රී ලංකාවේ වාසය කරපු මේ රට තුර වාසය කරපු මානවයාගේ තාක්ෂණය. ඒතකොට අපි දන්නවා මේ යුගයේ මානවයෝ මැටි වලම් භාවිතා කරා, නිවාස ඉදි කරා නේද? මැටි උරු සුසාන හැදුවා, ක්‍රමවත් අවිවාචාර ක්‍රම භාවිතා කරා, යකඩ භාවිතා කරා. අන්න ඒ වගේ එකක තාක්ෂණික අංග ලියන්න තියෙන්නේ. එතකොට මැටි වලං තැනීම ගැන පැහැදිලි කරන්න ඕන. ඒක හොඳටම තියෙනවා පුතේ පස්වෙනි පාඩමේදී 10 වසරේ පුතේ. పూర్ව ඓතිහාසික යුගයේ තාක්ෂණය කියලා වෙනම මාතෘකාවක් තියෙනවා. ඒකේ මැටි උරු සුසාන වල තාක්ෂණය වෙනම කියලා තියෙනවා. මැටි වලං හදන තාක්ෂණය වෙනම කියලා තියෙනවා. ඒකේ නිවාස ඉදිකිරීමේ තාක්ෂණය වෙනම කියලා තියෙනවා. එතකොට ලිහලා බලන්න ඕන මල්ල ඔබලා බලන එකේ තේරුමක් නැහැ. දැනට තේරුම් ගන්න ඒකේ ප්‍රශ්නෙට ලියන්න ඕන සාධක ටික තමයි මැටිඔරු ආකාරයේ සුසානවල තාක්ෂණය, නිවාස ඉදිකිරීමේ තාක්ෂණය, මැටි වලන් දැමීමේ තාක්ෂණය කියන සාධක තුන තමයි පැහැදිලි කරන්න තියෙන්නේ. ඒ සාධක තුන මම පස්වෙනි පාඩමේදී අනිවාර්යයෙන්ම පැහැදිලි කරලා දෙනවා. දැන් මේක තේරුම් කරලා දුන්නොත් ඔයාලට ඔක ලියා ගන්නත් මදි. අර දැනුම පිළිවෙලට එන ගතිය නැති වෙලා යනවා. දැනුම පිළිවෙලට එන්න ඕන ගතිය නැති වෙලා යනවා. ඒක අතිශය භයානකයි. පස්සේ ළමයින්ට ඒක කරදරකාරී, පීඩාකාරී තත්වයක් වෙන්න පුළුවන් නිසා. හරි. ඒ කියන්නේ 2017 තුන්වෙනි ප්‍රශ්නෙත් ඉවරයි. අපි 2017 හතරවෙනි ප්‍රශ්නෙත් ඉවරයි. 2018 ප්‍රශ්නයි 19කටයි අපිට යන්න තියෙන්නේ. හරි. විනාඩි දෙකක් දෙනවනේ සාමාන්‍යයෙන්. දෙකක් දෙන්නම් ප්‍රශ්නේ අඩුපාඩු බලා ගන්න. වැරදි තියෙනවා නම් හදා ගන්න.
හරි. 2018 දෙවෙනි ප්‍රශ්නේ. ශ්‍රී ලංකාව ජනාවාස කළ මුල්ම මානව වර්ගය හඳුන්වන නම මුල්ම මානවයා හඳුන්වන නම හෝමෝ සාපියන් හෝ හෝමෝ සේපියන් කියලා නම් දෙකකින් ගන්න යන්නේ. ශ්‍රී ලංකාව ජනාවාස කරේ මුලින්ම හෝමෝ සාපියන් හෝ හෝමෝ සේපියන් නේ. අපි කියලා දීලා තියෙනවනේ එක මීට කලින්. හරි. ඔවුන් ශ්‍රී ලංකාවේ ජනාව ව්‍යාප්ත වූ පරිසර කලාප දෙකක් දක්වනවා. ඔවුන් ශ්‍රී ලංකාවේ ව්‍යාප්ත වෙච්ච පරිසර කලාප දෙකක් දක්වන්න කියන. හෝමෝ සාපියන් එකත් හෝමෝ සේපියන් ශ්‍රී ලංකාවේ ව්‍යාප්ත වෙච්ච පරිසර කලාප හයක් තියෙනවානේ. ආර්ද්‍ර ශුෂ්ක කලාපය, ශුෂ්ක කලාපය, පහතරට තෙත් කලාපය, පහතරට වියලි කලාපය, පහතරට අතරමැදි වියලි කලාපය නේ. ඔන්න ඔය ටික. ඕකෙන් කැමති දෙකක්. එකම ප්‍රශ්න ටික තියෙන්නේ තේරෙනවනේ. එකම ටික කරතවන්නේ නෙමෙයි. හරි. పూర్ව ඓතිහාසික යුගය පරිවර්තනයේ යුගයක් ලෙස සැලකීමට හේතු වූ සාධක දෙකක්. పూర్ව ඓතිහාසික යුගයේ විශාල පරිවර්තනයක් සිද්ධ වුණාලු. ඒකට බලපාපු සාධක දෙකක්. పూర్ව ඓතිහාසික යුගයේ පරිවර්තනීය භාවයේ සාධකේ කියන්නේ පුතේ කරකවල බැලුවාම අර අපි කතා කරපු ටිකම තමයි නේ. අපි කිව්වනේ పూర్ව ඓතිහාසික යුගයේ විශේෂතාවයන් වැදගත්තාවය. කෘෂිකර්මාන්තය ආරම්භ වීම, ස්ථීර වාසී වීම, මැටි වලන් තැනීම, ක්‍රමවත් අභිචාර ක්‍රමයක් පැවතීම, ලෝහ භාවිතය ආරම්භ වීම. ඔන්න ඔය කියන සාධක තමයි අහන්නේ. වෙන මොකුත් අහලා නැහැනේ. සාධක දෙකක් දක්වන්න. සාධක දෙක දැක්වුවාම ලකුණු 4 හම්බෙනවා. ඔය කිව්ව සාධක වලින් මොකක් හරි දෙකක් ලිව්වම ලකුණු 4ක් හම්බෙනවා. විස්තර කරන්න කියලා නැහැ. පැහැදිලි කරන්න විස්තර කරන්න එහෙම වචන නැහැ. ඔන්න තියෙන තුන්වෙනි ප්‍රශ්නේ. ඒක විස්තර කරන ප්‍රශ්නයක් වගේ මේක ටිකක් අලුත් ප්‍රශ්නයක්. මේක පළවෙනි වතාවට ඇහුවේ 2018 දී. මුල් ඓතිහාසික යුගයේ ජනාවාසවල ස්වරූපය කරුණු දෙකක් ඇසුරෙන් විස්තර කරන්න. මුල් ඓතිහාසික යුගයේ ජනාවාසවල ස්වරූපය කරුණු දෙකක් ඇසුරෙන් විස්තර කරන්න. මුල් ඓතිහාසික යුගයේ ජනාවාස උගන්වුවා ගිය හතියේද කොහෙද තමයි කියලා දුන්නේ. මතක් කරගන්න. මුල් ඓතිහාසික යුගයේ ජනාවාසවල ස්වරූපය. ඔයලා හොද්දටම දන්නවා. පළවෙනි එක ගංගා නිම්නයෙන් පිට ගංගා නිම්නයෙන් පිට ව්‍යාප්ත වූ වැව්ගම් තිබුණේ නේ. ව්‍යාප්ත වූ වැව්ගම් තිබුණේ. ගංගා නිම්නයෙන් පිට ව්‍යාප්ත වූ වැව්ගම් තිබුණේ. ඔව්ද? ඔව්. හරි. ගංගා නිම්නයෙන් පිට ප්‍රදේශවල ව්‍යාප්ත වෙච්ච වැව්ගම් බහුතරයක් දකින්න ලැබුණා. ඒ ඔක්කොම ගම්මාන ගංගා නිම්නයෙන් පිටත තමයි ව්‍යාප්ත වෙලා තිබුණේ. වැඩි හරියක් තිබුණේ වාපි ගම්මාන. මුල් කාලීන ජනාවාස ගංගා නිම්නයෙන් ගොඩක් ඈත තිබුණා. එයාලා වාර්ෂිකව ගම් වතුරට මුහුණ දෙන්න පොඩි බයක් තිබුණා. ඒක නිසා ගංගා නිම්නයෙන් නැත හදාගත්ත ජනාවාස තිබුණේ. හැබැයි කාලයක් ඒවා ඔක්කොම පදනම් කරගෙන තිබුණේ කුඩා වැව් ගම්මාන, සුමනා වාපි, විහාර වාපි, හුන්දරී වාපි, කඩහ වාපි වගේ මහා වංශයේ සඳහන් කරන වැව් ගම්මාන තමයි තිබුණේ. හැබැයි පහු වෙනකොට එයාලාගේ ජනාවාස ගංගා නිම්නය ගාවට ආවා. තාක්ෂණයේ දියුණු වීමත් එක්ක, අමුණු හැදීමත් එක්ක, වැව් හැදීමත් එක්ක මිනිස්සු ගංගා නිම්නය ළඟට සංක්‍රමණය වෙන්න පටන් ගත්තා. ඒක තමයි පළවෙනි සාධකයේ විදියට. දෙවෙනි සාධකයේ විදියට කියන්න පුළුවන් කාරණාව තමයි කාර්ය හා වෘත්තිගම් පැවතීම. කාර්ය හා වෘත්තිගම් පැවතීම. කාර්ය හා වෘත්තිගම් ගම් පැවතීම. මතකයිනේ කාර්ය හා වෘත්තිගම් ටික අපි ඉගෙනනුවනේ වෙන වෙනම. කාර්ය හා වෘත්තීන් අතර ගම් පැවතීම. හරි. ලංකාවේ ඕන තරම් කාර්යගම් තිබුණා. ඒ වගේම ඕන තරම් වෘත්තීන් වලට අනුබද්ධ ගම්මාන තිබුණා. එතකොට කාර්යයන් සහ වෘත්තීන් වලට අනුබද්ධ ගම්මාන තමයි ශ්‍රී ලංකාවේ දකින්න තිබුණේ. එතකොට කාර්ය ගම් මොනවද වෘත්ති ගම් මොනවද කියලා කසීකාර ගාම, කේවට්ට ගාම, ගෝපාල ගාම, වඩ්ඩගී ගාම, ඕල ගම්, නියම් ගම්, පට්ටාන ගාම ඔය වගේ ගම්මාන, මණිකාර ගාම වගේ ගම්මාන ටික දාලා ඒවයි ගම්මානවල ජීවත් වෙච්ච අය දාලා ඒ විදිහට විවිධ වෘත්තීන් සහ පාගම් වලට අනුව ගම්මාන වර්ග වෙලා තිබුණා. මිනිසුන් ගම්මාන වර්ග වලට අනුව ජීවත් වුණා කියලා ලියන්න තියෙනවා. මම හිතන්නේ කිසිත්සේකින් මේක අමාරු ප්‍රශ්නයක් වෙයි කියලා. මේක පට්ට ලේසි ප්‍රශ්නයක් නේ.
හරි. ඕනනම් තව තුන්වෙනි සාධකයේ විදියට පුතේ තව සාධකයක් තියෙනවා. හරි ලේසි එක. ප්‍රමාණය අනුව ගම්මාන වර්ග වීම. ප්‍රමාණය අනුව ගම්මාන වර්ග වීම. ඒකත් දාන්න පුළුවන්. ප්‍රමාණය අනුව ගම්මාන වර්ග වීම. ගම්මාන වර්ග වීම. ප්‍රමාණය අනුව ගම්මාන වර්ග වුණා කියන වලට මතක ඇතිනේ. අමතක වෙන්න විදියක් නැහැ. මේ කාලේ ගම්මාන ප්‍රමාණය සයිස් එක මත තමයි වර්ග වෙලා තිබුණේ. කුඩා පරිමාණ ගම් තිබුණා හෙක්ටයාර 0.1කට වඩා පොඩි ඒවා. ඊට පස්සේ ගම්මාන මධ්‍ය පරිමාණ ගම්මාන තිබුණා හෙක්ටයාර 2කට වඩා අඩු ගම්මාන. ඊට පස්සේ මහා පරිමාණ නාගරික ජනාවාස තිබුණා කියලා. නාගරික ජනාවාස දෙකේ නම් ඕන නම් ලියන්න පුළුවන්. ඒ වගේ ප්‍රමාණය හා අනුව ගම්මාන වර්ග වුණා කියලා ලියන්නත් පුළුවන්. මෙන්න මේ වගේ සාධක තුනක් දාලා හෝ දෙකක් දාලා කැමති දෙකක් විස්තර කරන්න. නැත්නම් ඉතින් තුනක් විස්තර කරන්න වෙලාව තියෙනවා නම් ඒත් විස්තර කරාට කිසි ප්‍රශ්නයක් නැහැ. හරිද? එතකොට මේක තමයි අහලා තියෙන්නේ. එතකොට මේක ඉගෙනුවා හරියටම ලියන්න පුළුවන් වෙන්න. නැත්නම් බහුතරයක් ගම්මාන වැව්ගම් වීම කියලා පටන් අරගෙන ලිව්වත් හරි සාලවෙනි සාධකයේ විදියට. හරි. 2018 දෙවෙනි එකත් කරා. 2019 තුන තමයි දැන් අපිට තියෙන ප්‍රශ්නේ. අපි ඒකට යන්න ඕන. හරි. සුපුරුදු පරිදි මේකේ අඩුපාඩු තියෙනවා නම් හදාගන්න, හදෙන්න ඕන දෙයක් තියෙනවා නම් කරගන්න. විනාඩි දෙකක් දෙන්න. මම කරා. හරි අපි යන්නේ 2019ට විශේෂයෙන්ම කියන්න ඕන දේ තමයි පුතේ 2019 තමයි මෙතෙක් ඔය පාඩමෙන් අහපු ටිකක් සංකීර්ණ පැටලෙවෙන සහගත පැටලැවිලි සහගත අමාරුවේ වැටෙන જાතියේ ප්‍රශ්න අහපු අවුරුද්ද තමයි 2019. ඒ ප්‍රශ්න ටිකක් ලොකු වැඩි පොඩි අමුතු අමාරු ගතියක් තිබුණ ප්‍රශ්න වලට. ලියන්න බැරි කමක් නෙමෙයි තිබුණේ අර අපේ ඉගෙන ගත්ත අයට මේවා අමාරු නෑ ඒ වුණාට සාමාන්‍ය ළමයින්ට ගොඩාක් අමාරු නා මේ ප්‍රශ්නේ අපි දැක්කාම පොදුවේ අපි දැක්ක කාරණාවක් තමයි විභාගේ බලනකොට ගොඩාක් ළමයින්ට මේ ප්‍රශ්න වලට ලකුණු නැහැ හරි මේ ප්‍රශ්න වලට ලකුණු නැහැ මේ ඉතින් ඒක පොදුවේ දැක්ක දුර්වලතාවයක් ගොඩාක් ළමයින්ට ලකුණු නැති ප්‍රශ්නයක් තිබුණා මේ ප්‍රශ්න වලට හේතුව උගන්නපු විදිය හරි තේරුම් ගත්ත විදිය හරි පැවතිච්ච දුර්වලතාවයක්. හරි 2019 තුන්වෙනි ප්‍රශ්නෙට අපි යන්න හදන්නේ බලාගමු පුතේ තුන්වෙනි ප්‍රශ්නේ.
ඔයාලට නම් ලේසි වෙයි. ප්‍රාග් ඓතිහාසික මානවයා මෙවලම් තැනීම සඳහා ස්ථාන නිසා. හරි. B. ඔවුන් දඩයම් කළ සත්ව වර්ග දෙකක්. ඔවුන් දඩයම් කළ සත්ව වර්ග දෙකක්. ප්‍රාග් ඓතිහාසික මානවයා දඩයම් කරපු සත්තු දෙකක්. ඕන තරම් තියෙනව නෙමෙයි. සමා වෙන්න තප්පරයක් දෙන්න වතුර ටිකක් බීලා එකක්. බලලා ඉතින් මේ මුට කොරෝනාද කියලා නේ. හැමදාම කයිනෝනේ. නෑ පුතේ අර අපේ උගුර ටිකක් අර කතා කිරීමත් එක්ක ආසාද තත්ත්වවල තමයි හැමදාම තියෙන්නේ. ඒකින්ද එක දිගට කතා කරන වෙලාවලදී චුට්ටක් අර පැටලෙන ගතියක්, හිර වෙන ගතියක් එනවා. ඒක සාමාන්‍ය කතා කරනකොට එන ගැස්සක්. හොඳේ. ඒ නිසා කොරෝනා පේෂන්ට් කෙනෙක් නම් වෙන විදියක් නෑ. එහෙමනම් මට කොරෝනා තියෙනවනේ දැන් අවුරුදු 5ක විතර ඉඳන්. හරි. දඩයම් කරපු සතු දෙන්නේ ලියන්න පුළුවන් නේ ගවරා කුළු මීහරකා වල්ලූරා ගෝනා තිග්මුවා වලිකුලා හඹ කුකුලා ඊතෑවා තලගොයා ඕනේ කියලා. හරි. పూర్ව ඓතිහාසික යුගයේ මානව ජීවිතයේ වූ වෙනස්කම් දෙකක්. ඒ කියන්නේ අර ඉස්සෙල්ලා අපි කියවනේ పూర్ව ඓතිහාසික යුගයේ පරිවර්තනීය යුගයක් ඒකට බලපාපු සාධක විස්තර කරන්න කියලා. ඒ සාධක ටිකමනේ ලියන්න තියෙන්නේ මානව ජීවිතයේ වූ වෙනස්කම් දෙකක් කියන්නේ. යාලා ගත්ත පරිවර්තන දෙකක් නේ. ලියන්න මයිමනික පරිවර්තන ටික ඕන් 1 2 3යි කියලා පටන් ගන්නවා. පළවෙනි පරිවර්තනයේ පරිවර්තනාංක 1. මොකද්ද? ස්ථීරවාසී භාවය නේ. ස්ථීරවාසී භාවය ඇති වුණා. හරි. ලෝහ භාවිතය ඇති වුණා. ඕන එකක් ලියනවා. ලෝහ භාවිතය ඇති වුණා. ඊට පස්සේ ක්‍රමවත් අභිචාර ක්‍රම භාවිතා කරා. ක්‍රමවත් අභිචාර ක්‍රම භාවිතා කරා. ලස්සන අභිචාර විධි 3ක් පාවිච්චි කරා. නේද? ඊට පස්සේ ඕනනම් රූපලාවන්‍යන්ට අවධානය යොමු කරා. රූපලාවන්‍යන්ට අවධානය යොමු කරා. නෑ රූපලාවන්‍යන්ට යොමු කරා. ඊට පස්සේ ඕනනම් අපිට කියන්න පුළුවන් ස්ථීර වාසී ලෝක භාවිතා කරා. ක්‍රමවත් අභිචාර ක්‍රම තිබුණා. කාන්තාව රූපලාවන්‍යයට යොමු වුණා. තාම නැති. actually මොනවහරි තියෙන්න පුළුවන්ද? පුළුවන්. අයියෝ. කෘෂි කර්මාන්තයට නැඹුරුණා. නේ? කෘෂි කර්මාන්තයට නැඹුරුණා. අපෝ තව තියෙනවා. ඕනනම් ලියන්න පුළුවන්.
හරි. ඔන්න ඔය වගේ මොකක් හරි සාධක දෙක තුනක් විස්තර කරන්න තියෙන්නේ. දැන් ක්‍රමවත් අවිචාරකම කියලා මේ යෝගයේදී මෙන්න මේ වගේ බාරණීය සුසාන, මැටියෝර සුසාන, ශිලාමංජු සාවගේ බොහොම හොඳ සුසාන ක්‍රම භාවිතා කරා. ඒව බොහොම දියුණු තත්ත්ව සුසානතම රූපලාවන්‍යයට අවධානය යොමු කළා තිබුණා. අපිට උඩුරන් චාමඩමනේ වාසක ස්ථානයේ කර කැණීමේදී පෙවුණා. ගුරුගල් රචි කරන්න භාවිතා කරපු ගල් රචි කරපු ගුරුගල් හොයාගත්තා. නේද? ඒ ගුරුගල් වල බොහොම ඊට පස්සේ අස්පිහාට වර්ණ ගන්නවන හඳුන් කූරු හොයාගත්තා. ඊට පස්සේ කෘෂිකර්මාන්තය දියුණු වෙලා තිබුණා. කෘෂිකර්මාන්තය දියුණු වෙලා තිබුණා. ඕනනම් ස්ථිර වාසී වෙලා තිබුණා. උඩුරන් චාමඩමනේ වාසක ස්ථානය කියලා මානවය ජීවත් වෙච්ච නිවාසයේ ප්‍රකට බොන් හොයාගත්තා. ඒකේ දිග මෙච්චරයි, පළල මෙච්චරයි එහෙම කියලා ඒක පැහැදිලි කරන්න පුළුවන්. ඒතකොට මේක නම් ටිකක් අමාරු ප්‍රශ්නයක් නෙමෙයි. අර ප්‍රශ්නේ අහුවාම අපේ අය තේරුම් ගන්න නැහැ උත්තරේ මොකක්ද කියලා. ප්‍රශ්නේ අහන විදියෙන්නේ තේරෙන්නේ ප්‍රශ්නේ අමාරුද නැද්ද කියලා. ඒක උත්තරේ නෙමෙයි. ඔයාලා දන්නේ නැති උත්තර අහන්නේ නැහැ කවදාවත්. අහන ප්‍රශ්නේ අහන්නේ ඔයාලට තේරුම් ගන්න බැරි වෙන්නේ. ඒකයි ප්‍රශ්නේ. දැන් ඊළඟ ප්‍රශ්නේ එහෙම නිකන් ඒක නිකන් හෙන නිකන් කැම්පස් ප්‍රශ්නයක් වගේ ප්‍රශ්නයක් වෙලාවකට. හරි? ඔය මේ එහෙම සීන් එකක් තියෙනවා විශ්වවිද්‍යාලවල තියෙනවා පුතේ කේස් එක. ප්‍රශ්නේ මොකක් වුණත් උත්තරේ එකයි. එහෙම සීන් එකක් තියෙනවා. ඒ වගේ මේකෙත් එහෙම එකක් තමයි තියෙන්නේ. මේ මුල් ඓතිහාසික යුගයේ ජනාවාස ව්‍යාප්ති රටාවේ වර්ධනය වූ ලක්ෂණ තුනක් පැහැදිලි කරන්න. මුල් ඓතිහාසික යුගයේ ජනාවාස ව්‍යාප්ති රටාවේ වර්ධනය වූ ලක්ෂණ තුනක් පැහැදිලි කරන්න. ජනාවාස ව්‍යාප්ති රටාවේ වර්ධනය වූ ලක්ෂණ තුනක්. ජනාවාස ව්‍යාප්ති රටාවේ වර්ධනය වූ ලක්ෂණ තුනක්. අනේ ළමයි හිතනවා මේක මේ මාරාමාරු වෙන සංකීර්ණ සීන් එකක් කියලා. අපි අර කිව්වේ ජනාවාස ව්‍යාප්තියට බලපෑ සාධක කියලා. ඔන්න ඔය ටික. ඒ කියන්නේ ජනාවාස ව්‍යාප්තියට බලපාපු සාධක නිසානේ ජනාවාස ව්‍යාප්ත වෙන්නේ. නේ? ඒ ව්‍යාප්ත වෙච්ච ලිදිය ලියන්න ඕන. නේ? එතකොට සාධක කියන්න බලන්න. සාධක කියන්න බලන්න. භෞතික සම්පත් මත ජනාවාස ව්‍යාප්ත වුණා. හවුද නැද්ද? ඔව්. ජනාවාස ව්‍යාප්ත වීමේදී අපිට පේන පැහැදිලිම ලක්ෂණය තමයි භෞතික සම්පත් මතේ ජනාවාස ව්‍යාප්ත වෙන්නේ. නෑ කියනවා බලන්න. ඔව්. ජනාවාස ව්‍යාප්තියේදී බහුතරයක් අපිට පේන්නේ භෞතික සම්පත් මත ජනාවාස ව්‍යාප්ත වෙන්නේ. හරි. එතකොට අපි කියනවා මෙන්න මේ යුගයේදී බහුතරයක් ජනාවාස ව්‍යාප්ත වෙලා තියෙන්නේ භෞතික සම්පත් මත පදනම් වෙලා. ඒ අනුව මෙයාලගේ ජනාවාස බහුතරයක් තියෙන වියලි කලාපේ. වියලි කලාපයේ ජනාවාස ඇති කරගන්න හේතුව තමයි මෙයාලට වියලි කලාපේ හමු වෙන රතු දුබුරු පස හෙවත් සාරවත් ලැටරයිට් පස. වියලි කලාපයේ තුල ශ්‍රී ලංකාවේ තියෙන සාරවත්ම රතු දුබුරු පස පිහිටලා තියෙනවා. ඒ නිසා මෙයාලා ජනාවාස බිහි කර ගැනීමේදී වැඩිපුර අවධානය දීලා තියෙන වියලි කලාපයට. ඒ අනුව වියලි කලාපය සහ අර්ධෝෂ්ක කලාපයේ ප්‍රදේශවල තමයි වියලි කලාප මුල් ඓතිහාසික යුගයේ ජනාවාස බහුතරයක් ව්‍යාප්ත වෙලා තියෙන්නේ. නේ? හරි. ඒක කියන්න පුළුවන්නේ. ඒ ගමන් ඕනනම් කියනවා එහෙම ජනාවාස හදාගනිද්දී ස්වාභාවික සම්පත්වල ව්‍යාප්තිය පිළිබඳ අවධානය යොමු කරලා තියෙනවා. මේ පරිසරයේ තියෙන ස්වාභාවික සම්පත් ගැන අවධානය යොමු කරලා තියෙනවා. කියලා ඔන්න ලියන්න පුළුවන්. ඊට පස්සේ අපිට කියන්න පුළුවන් මොකද්ද? ජල අවශ්‍යතාවය පිළිබඳ සැලකිලිමත් වීම. නේ? ජල අවශ්‍යතාවය පිළිබඳ හැම ජනාවාසයක්ම සැලකිලිමත් වුණාද නැද්ද? වුණා. පළවෙනි එක භෞතික සාධක මත සැලකිලිමත් වෙලා ජනාවාස හදාගත්තා. විශේෂයෙන්ම සැලකිලිමත් වෙච්ච සාධකයේ පස ගැන හිතලා තමයි ජනාවාස බිහි කරගත්තේ. තනිතලා බව පස කියන සාධක ගැන හිතලා තමයි ජනාවාස හදාගත්තේ. ඒ හදාගත්ත හැම ජනාවාසයක්ම හරි අපි ලියමුකෝ. භෞතික සම්පත් මත ජනාවාස ව්‍යාප්තිය හරි භෞතික සම්පත් මත ජනාවාස ව්‍යාප්තිය දෙක භෞතික සම්පත් මත ජනාවාස ව්‍යාප්තිය කරගෙන ගියපු නිසා
ජලය ලබා ගැනීමට අවධානය යොමු කිරීම නේ අන්න එහෙම වගේ ගන්න. ඒක යටතේ අරන් කියනවා වැඩිපුරම ජනාවාස පිහිටලා තිබුණේ ලංකාවේ වියලි කලාපේ. වියලි කලාපේ වාර්ෂික වර්ෂාපතනය මිලිමීටර් 1250ට වඩා අඩුයි. අර්ධෝෂ්ණ කලාපයට එනකොට 18ට වඩා අඩු මට්ටමකට එනවා. අන්න ඒ කලාපේ තමයි ලංකාවේ වැඩිපුරම ජනාවාස හදාගෙන තියෙන්නේ. එතකොට එහෙම ජනාවාස හදාගනිද්දි ජලය වර්ෂාවෙන් ලැබෙන ජලය ප්‍රමාණාත්මකව මදිකමක් තියෙනවා. ඒ නිසා එයාලා ගම්බැව් ඉදි කර ගැනීම එයාලගේ ජනාවාස ව්‍යාප්තිය දකින්න තියෙන වර්ධනය වෙච්ච ලක්ෂණයක්. හවුද නැද්ද? ඔව්. ගම්බැව් හදාගෙන ජනාවාස ව්‍යාප්ත කරගත්තා. බහුතරයක් ගම්මාන ගම්බැව් වලින් යුක්තයි. මහා වංශ සඳහන් කරන විදියට කියලා ඕනනම් අර ගම්බැව් හතරේ නම් දාලා වැඩිපුරම ජලය ලබා ගැනීම සඳහා අවධානය යොමු කරලා තියෙන්නේ ගම්බැව් ආශ්‍රිතව කියලා කියන්න පුළුවන්. හරි. ඊට පස්සේ පසු කාලීනව ගංගා නිම්න දක්වා ව්‍යාප්තිය. පසු කාලීනව ගංගා නිම්න දක්වා ව්‍යාප්තිය. මේ තුල තමයි හොඳම සාධක. මාකින් ස්කීම් එක දෙහා බැලුවම අපිට පේන්නේ මේ තුල තමයි හොඳම කතාව. පිළිවෙලකට ගැත්තුවාම මේ සාධක තුන තමයි හොඳම ලක්ෂණය. එතකොට අපි කියනවා ජලය ලබා ගැනීම සඳහා අවධානය යොමු කරලා ගම්බැව් හදාගත්තා. ගම්වල පුංචි වැව් හදාගෙන ජීවත් වුණා. හැබැයි මුල් කාලීනව ඊට පස්සේ මේ සාධකයට ඇවිල්ලා කියනවා මුල් කාලීනව ගම්බැව් පිටලා තිබුණේ මිනිස්සු ජීවත් වුණේ ගංගා වලින් ගොඩක් ඈත. හැබැයි ගම්බැව් වල තියෙන ජලය ප්‍රමාණවත් නොවෙනකොට ජලගහනය වර්ධනය වෙනකොට මිනිස්සුන්ට ඊට වඩා වැඩි ජල අවශ්‍යතාවයක් ආවා. රජවරුන් පිහිවීමත් එක්ක තාක්ෂණයේ දියුණු වීමත් එක්ක ගංගා නිම්නයට ඈතින් හිටපු මිනිස්සු ජලය ලබාගේ මේ කාලෙදි ගංගා නිම්නයට ඈතින් හිටියේ. හවුද? ඔව්. වාර්ෂික ගම් වතුර ඇති වෙන නිසා ගංගා නිම්නයට ඈතින් හිටියා. හැබැයි ගංගා නිම්නයෙන් ඈත හිටපු මිනිස්සු එන්න ගංගා නිම්නය දක්වා ව්‍යාප්ත වුණා. අමුණු ඉදි කිරීම මහවැව් තැනීමත් එක්ක වාර්ෂික ගම් වතුර පාලනය කිරීමට හැකියාව ලැබීමත් එක්ක මානව ජනාවාස ගංගා නිම්නය ආශ්‍රිත සීමාව දක්වා ව්‍යාප්ත වීමක් දැක ගන්න පුළුවන් කියලා අපිට ලියන්න පුළුවන්. ඔය සාධක තුන තමයි හොඳම සාධක තුන. ඊට අමතරව පුතේ අර වෘත්ති ගම් තිබුණා, කාර්ය ගම් තිබුණා. අර අපි දාපු සාධක ටික දැම්මත් වැරද්දක් නැහැ. අර ඉස්සෙල්ලගේ අපි වෘත්ති ගම් නැති වුණා, කාර්ය ගම් නැති වුණා. නේ? ඒ ටික ඒ සාධක දාලා ලිව්වත් වැරද්දක් නැහැ. හැබැයි අර මම කැමති හොඳම උත්තරේ තමයි මේක. මාගේ ස්කීම් එකේ මේ තුනට අමතරව තව අර ටිකක් තියෙනවා. අර ළමයේ පට්ට බුද්ධිමත් කියලා බලන කෙනාට දැනෙන්න නම් මේ වගේ සාධක තුනක් පිළිවෙලට පැහැදිලි කරාම මාන ලස්සනයි. එතකොට මේ බලන කෙනාට උනත් තේරෙනවා. බලන කෙනා බුද්ධිමත් නම් තේරෙනවා අම්මට සිරි මේ ළමයා හරියටම මේ ප්‍රශ්න තේරුම් ගන්න කියලා. හරිද? සමහර වෙලාවට මේ වගේ ප්‍රශ්න එකපාරක් දුන්නාම ගුරුවරයෙක්වත් තේරුම් ගන්න නැති ප්‍රශ්න. ඇත්ත කතාව ඒක. මේවා මේ එකපාරට බැලුවාම ගුරුවරයෙක්වත් තේරුම් ගන්න නැහැ. මාකින් ස්කීම් එක නිකන් සමහරු දන්නේ නැහැ මේකේ උත්තරේ මොකක්ද කියලා. හරි. ඒක ඉතින් ඔයාලගේ වැරද්දක් නෙමෙයි. මම හිතන්නේ අපි දැන් 2019 වෙනකම් ප්‍රශ්න ටික කතා කරා. නේ? හරි. සුපුරුදු පරිදි ඔයාලට විනාඩි 2ක් දෙන්න එපැයි නේ. හරි. හද්දලා මේ පැයක්ම ගිහිල්ලා කොහොම හරි අපිට මේ ටික කතා කරන්න. හරි. විනාඩි 2ක් ගන්න පුතේ අරන් පාඩම් කරගන්න කොටක් ගන්න.
හරි. පොරොන්දු වෙච්ච විදිහටම තුන්වෙනි පාඩම පටන් ගන්න හදන්න. මාතෘකාව මුලින්ම පැහැදිලි කරලා දෙන්න ඕන. මම අච්චුපතකුත් අරගෙනම ආව ඉස්සරහට මොකද මට අච්චුපතත් එක්ක වැඩ කෝටියක් තියෙනවා මේ පාඩමේ කරන්න. මේ පාඩමේදී අච්චුපත හරි පැහැදිලි කරන්න වෙනවා ඔයාලට. නැත්තම් වැඩේ වරදිනවා. ඒක නිසා ඔයාලා කවුරුත් ඔයාලගේ අච්චුපත අතට අරගෙන තියාගන්න එක හොඳයි. ගන්නකො අච්චුපත අතට. ශ්‍රී ලංකාවේ දේශපාලන බලය ව්‍යාප්ත වීම. ශ්‍රී ලංකාවේ දේශපාලන බලය ව්‍යාප්ත වීම. දේශපාලන බලය විකාශනය වීම. එහෙම නෙතින් හරි විකාශනය වීම. ශ්‍රී ලංකාවේ දේශපාලන බලය. දැන් අපි දැක්ක මේ රටේ ඉතිහාසයේ අපි පූර්ව ඓතිහාසික යුගයේ 1,25,000 ඉඳන් අපි ආව ක්‍රිස්තු පූර්ව 2400 වෙනකන් ක්‍රීපු 2400 අපි මේ කාලෙට පොදුවේ නමක් දැම්මා. මේ කාලෙට අපි පොදුවේ නමක් දැම්මා ප්‍රාග්ඓතිහාසික යුගය. මතකයි? හරි. ඊට පස්සේ අපි ක්‍රිස්තු පූර්ව 2400 ඉඳන් ක්‍රිස්තු පූර්ව වලින් 450 වෙනකන් කාලයක් තිබුණා. ඒ ක්‍රීපුමයි මේ කාලෙට අපි නමක් දැම්මා පූර්ව ඓතිහාසික යුගය. එතකොට එතන ඉඳන් ඉස්සරහට ක්‍රිස්තු පූර්ව 450 ඉඳන් ක්‍රිස්තු වර්ෂ 350 විතර වෙනකන් කාලෙට අපි නමක් දැම්මා ක්‍රිස්තු වර්ෂ වලින් මුල් ඓතිහාසික යුගය. හරිනේ. එතනින් ඉස්සරහට අපි කිව්වා මේක තමයි මේ රටේ ඓතිහාසික යුගය. අනුරාධපුර යුගය, පොළොන්නරු යුගය, දඹදිවියාපහු කුරුණෑගල පොට්ටේ මහනුවර බ්‍රිතාන්‍ය පාලනය සහ අද වෙනකන් නිදහසෙන් පසු ශ්‍රී ලංකාව විතර මේ රටේ ඉතිහාසය දුවන. එතකොට මේ රටේ දේශපාලන බලය ව්‍යාප්ත වෙන්න ගත්තේ නැත්නම් දේශපාලන බලය විකාශනය වෙන්න ගත්තේ ප්‍රාග්ඓතිහාසික යුගයේ නෙවෙයි. ඒක ඔයාලා කවුරුත් දන්නවා. මොකද ගල් යුගයේ හිටපු මානවයට ගල් යුගයේ මානවයට දේශපාලන බලය ගැන අවබෝධයක් නැහැ. දේශපාලන බල ව්‍යාප්තිය පිළිබඳ අවබෝධයකුත් නැහැ ගල් යුගයේ මානවයට. ඒකින්ද මේ කාල සීමාවෙදී දේශපාලන බල ව්‍යාප්තියක් ගැන අපිට තොරතුරු ලැබෙන්නේ නැහැ. නේ? හරි. මේ කාලේ ගල් යුගයේ මානවයේදී. හරි. එතකොට ලංකාවේ සාමාන්‍යයෙන් හරි පාලනයක් ගොඩනගෙන්න නම් මිනිස්සු ස්ථිරවාසී වෙලා ජනාවාස හදාගත්තාම තමයි බලය, දේශපාලන බලය හෙවත් පාලන බලය ගොඩනගෙන්න පටන් ගන්න. එතකොට සාමාන්‍යයෙන් ක්‍රිස්තු පූර්ව 450ට ආසන්න කාලේ පූර්ව ඓතිහාසික යුගයේ අග භාගයේ ඉඳන් තමයි මේ පාඩමේ කතා කරන්නේ. එනේ මෙන්න මේ හරිය වගේ ඉඳන් මේ හරියට තමයි මේ පාඩමේ කතා කරන්නේ. ශ්‍රී ලංකාවේ දේශපාලන බලය විකාශනය වීම කියලා. රජවරු බිහි වෙන්න කලින් කාලේ රජවරු බිහි වෙන්න කලින් දිවිච්ච පාලනය මූලික පාලනය මොන වගේද? පාලනය වර්ධනය වෙන්නේ කොහොමද කියන එක තමයි කතා කරන්නේ. එතකොට අපි සාමාන්‍ය පූර්ව ඓතිහාසික යුගයේ මැද හරිය වගේ ඉඳන් තමයි ශ්‍රී ලංකාවේ දේශපාලන බල විකාශනය කියන පාඩමේදී කතා කරන්නේ. එතකොට අපි මේ ප්‍රාග්ඓතිහාසික යුගය ගැන මේ පාඩමේ කතා කරන්නෙම නැහැ. පූර්ව ඓතිහාසික යුගයේ මුල් කාල සීමාව ගැන කතා කරෙන්නෙම නැහැ. පූර්ව ඓතිහාසික යුගයේ අවසාන කාල සීමාව ලාවට තමයි ටච් වෙගෙන යන්නේ. එතකොට අපි ඇත්තටම කතා කරන්නේ හරියට බැලුවොත් මුල් ඓතිහාසික යුගයේ ඉඳන් ඉස්සරහට කාල සීමාව ගැන තමයි අපි කතා කරන්නේ දේශපාලන බලය විකාශනය වීම කියන මාතෘකාව යටතේ. මුලින්ම මේ කතා කරන කාලේ කිව්වේ ඔය කාලේ තේරුම් නොගත්තාම අපි වරද්ද ගන්නවා. ඒ කියන්නේ අපි මේ ඉගෙනගත්ත පාඩමකම ජනාවාස ව්‍යාප ශ්‍රී ලංකාව ජනාවාස වීම කියන පාඩමේ මුල් ඓතිහාසික යුගය කියලා කතා කරපු කාල සීමාවෙදී ලංකාවේ දේශපාලනය කොහොමද ගොඩනැගුණේ විකාශනය වුණේ කියන එක තමයි කතා කරන්නේ. ඒ කියන්නේ වෙන කාලයක් ගැන නෙමෙයි. එකම කාලේ මුලින් අපි කතා කරා ජනාවාස ව්‍යාප්තිය, දැන් අපි කතා කරනවා දේශපාලන බල ව්‍යාප්තිය. හරි. ප්‍රාග්ඓතිහාසික යුගයෙන් පස්සේ. හරි. මුලින්ම ඔයාලයි පොත දාලා තියෙනවා පූර්ව රාජ්‍ය සමය කියලා එකක්. මම සාමාන්‍යයෙන් මේක උගන්වන්නේ නැහැ. මම මේක උගන්වන්නේ අන්තිමට. කුමු උගන්වලා ඉවර වෙලා තමයි මේක උගන්වන්නේ. හරි? හැබැයි අර
ඔන්ලයින් කරනකොට මේක නිකන් ස්කිප් කරලා ගියාම ළමයි හිතයි නිකන් මේ සර් දන්නේ නැතුව එහෙම නිකන් අත්හැරලා ගිහිල්ලා අන්තිමට ආවා. එහෙම ඉන්න පුළුවන්. මොකද මම දන්න ළමයි දන්නවා මගේ දැනුම මොන වගේද මම මොන තත්ත්ව කෙනෙක්ද කියන එක. දන්න ළමයි ගොඩකුත් ඉන්නවනේ මේ. ඒ නිසා මම මේක පොඩ්ඩක් පැහැදිලි කරලා දීගෙන යනවා ඉස්සරහට. මේක පොතෙන්ම පැහැදිලි කරගන්න මේක දැම්ම නෙමෙයි ඕන වෙන්නේ. මේක ඕන වෙන තැනක් එනවා මම වෙලද කියන්නේ. හරි. ඉහත විස්තර කරන ලද නිර්වචනයට අනුව. ඒ කියන්නේ මේ හැඳින්වීම කියන එක. නේ? බලමු හැඳින්වීම එහෙනම්. පැරණි කාලයේ රජවරුන් බොහෝ දෙනෙක් විසින්ද රජිනියන් කිහිප දෙනෙක් විසින්ද මෙරට පාලනය කරන බව ඓතිහාසික මූලාශ්‍ර පෙන්වා දෙයි. ඉන්දියාවෙන් මෙරටට පැමිණි විජය කුමරු මෙරට පාලනය කළ පළමු රජ ලෙස ඓතිහාසික මූලාශ්‍රවල විස්තර කර තිබේ. ඔහු මෙරටට පැමිණියේ ක්‍රිස්තු පූර්ව 6 වන සියවසේදීය. පොත කියලා තියෙනවා පටන් ගන්නකොටම ලංකාව පාලනය කරපු පළවෙනි රජතුමා කියලා පොත්පත්වල තියෙන විජය කියලා. හැබැයි පොත කියන්නේ නැහැ ඇත්තටම ලංකාවේ රජතුමා විජය කියලා. ලංකාවේ පළවෙනි රජතුමා කියලා පොත්වල ඉන්නේ විජය කියලා තමයි පොත කියන්නේ. පොතේ පස්සට යද්දි කියනවා ලංකාවේ පළවෙනි රජතුමා විජය නෙමෙයි පණ්ඩුකාභය කියලා. හරි. මෙතන තියෙන්නේ අර පොතේ තියෙනවා කියලා පොත කියපු කතාව. අරන පොත්වල තියෙන්නේ විජය කියලා පොත් කියලා තියෙනවා. පොත්වල තිබුණු පළියට විජය රජෙක් විදියට සලකන්නේ නැහැ අපි. හරි. ඒක ඉස්සරහට යද්දි තේරෙයි. විජය කුමරු මෙරටට පැමිණීමට පෙර මෙරට ජනාවාස පැවති බව පුරාවිද්‍යාත්මක සාක්ෂි වලින් තහවුරු කර තිබේ. ක්‍රිස්තු පූර්ව 2400 තරම් වෙච්ච ඈත කාලයක සිට මෙරට කෘෂිකාර්මික සමාජයක් දියුණු වෙමින් පැවති බව බෙරගල හල්දුම්මුල්ල ආදී ප්‍රදේශවලින් සොයාගෙන තිබෙන සොහොන් බිම් වලින් තහවුරු වී ඇත. එවැනි සමාජයක අවුල් වියවුල් වලින් තොරව පැවතීමට නම් ඒ සමාජය පාලනය වීමට කිසියම් ක්‍රමයක් තිබිය යුතුය. එවැනි සමාජයක් අවුල් වියවුල් වලින් තොර වෙන්න නම් ඒ කියන්නේ ජන ජීවිතයක් තියෙනවා නම් ජනාවාස තිබුණා නම් ඒ කියන්නේ පූර්ව ඓතිහාසික යුගයේ මිනිස්සු ස්ථිරවාසී වුණා නම් ඒ ජනතාව පාලනය වෙන්න පාලන ක්‍රමයකුත් තියෙන්න ඕන නේ. හරි. තිබිය යුතුයි. එයින් මෙරට සමාජයේ දේශපාලනය දියුණු වීම ඒ ඉතිහාසය විජය කුමරු පැමිණීමට පෙර කාල වකවානුවට අයත්. ඒ කියන්නේ විජය එන්න කලින් ඉඳන්ම ලංකාවේ දේශපාලන බලයක් ගොඩ නැගිලා තිබුණා කියලා තමයි මේ කියන්නේ. මොකද පූර්ව ඓතිහාසික යුගයේ වෙනකොට ස්ථිරවාසී වෙලා පෞල් වෙලා ජනතාව ජීවත් වුණා නම් පාලනය කියන සංකල්පය පූර්ව ඓතිහාසික යුගයේම ඇති වෙන්න ඕන. විජය එන්න කලින් ඉඳන් ලංකාවට පාලන සංකල්පයක් තිබිලා තියෙනවා කියලා පොත කියනවා. රටක් පාලනය කිරීමට බලය රජුට හෝ රැජිනකට පවරා දෙන්නේ ඒ රටේ වෙසෙන මහ ජනතාව විසිනි. ඔවුනේ රජෙක් හෝ රැජිනක් පත් කරගන්නේ ජනතාව. කවරෙකුවත් රටක් පාලනය කිරීමට පොදු මහජන කැමැත්ත අවශ්‍යයි. මහ ජනතාවගේ අප්‍රසාදය මත පාලන බලය හිමි කරගන්නා පාලකයන්ට වැඩි කාලයක් එසේ රට පාලනය කිරීමට අවස්ථාවක් නොලැබුණු බව ඉතිහාසය අප වෙත පෙන්වා දෙයි. ජනතා එකගත්වයෙන් තොරව ජනතාවගේ අභිපතයෙන් තොරව පාලකයෙක් පත් වුණොත් ඒ පාලකයට වැඩි කාලයක් ඉන්න ලැබෙන්නේ නැහැ. ඒක තමයි හැම වෙලෙම ආක්‍රමණිකයෝ පරාජයටපත් වෙන්නේ. වැඩි දෙනෙකුගේ එකගතාවයෙන් පාලකයෙකු රට පාලනය කිරීමේ අයිතිය ලබා ගන්නා නිසා එවැනි පාලකයෙකු හැඳින්වීමට මහා සම්මත යන වචනය පැරණි කාලයේ පෙරදිග භාවිතා කර තිබේ. සාමාන්‍යයෙන් අතීත රජවරු හඳුන්වන්න මහා සම්මත කියන විරුදාවලිය පාවිච්චි කරනවා. මහා සම්මත කියන විරුදාවලිය පාවිච්චි කරනවා. එසේ ජන සම්මතයෙන් පාලන බලය හිමි කරගන්නා රජෙකු හෝ රැජිනක් විසින් පාලනය කරන භූමි ප්‍රදේශයක් එම පාලනයට සහභාගී වන විවිධාකාර නිලධාරීන් පිරිසක් ජනතාවත් රාජ්‍ය නමින් හැඳින්වේ. පාලකේ සහ පාලකයාට සම්බන්ධ නිලධාරීන් සහ ඔහු යටතේ පාලනය වෙන ජනතාවට තමයි අපි රාජ්‍ය කියලා කියන්නේ. හරි. ඒක අපි දන්නවා. එතකොට මේ හැඳින්වීම කියවල තේරුම් ගන්න ඕන පොත්පත්වල තියෙන විදිහට ලංකාවේ පළවෙනි රජතුමා විජය වුණාට විජය එන්න කලින් ඉඳන්ම ලංකාවේ දේශපාලන බලයක් තියෙනවා. පූර්ව ඓතිහාසික යුගයේ ඉඳන්ම ලංකාවේ දේශපාලන බලයක් පැවතිලා තියෙනවා. එතකොට ලංකාවේ දේශපාලන බලය තිබිලා තියෙනවා. රජෙක් වෙන්න නම් මහජන කැමැත්ත ඕන. නිකන් රජෙක් කාවට ගියාටපත් වෙන්නේ නැහැ. මේ පොත ඔයාලට උගන්වන්න හදන්නේ රජෙක් බිහිවීම දක්වා මේ රටේ පාලකයෝ බිහි වෙච්ච විදිය. එතකොට එකපාරට රජෙක් එන්නේ නැහැ. රජෙක් කියන්නේ පිළිවෙලින් පිළිවෙලට ආපු කෙනෙක් කියලා තමයි කියන්න හදන්නේ. හරි. මුලින්ම පොත දාලා තියෙනවා පූර්ව රාජ්‍ය සමය.
ඉතිහාසයේ ඉහත විස්තර කරන ලද නිර්වචනයට අනුව ශ්‍රී ලංකාවේ ඉතිහාසයේ රාජ්‍යයන පදනම වර්ධනය වූයේ තරමක පසු කාලයකදී. රාජ්‍ය කියන පදනම හැදෙන්නේ පූර්ව ඓතිහාසික යුගයේදී නෙමෙයි. මොකද පූර්ව ඓතිහාසික යුගයේදී රජවරු හිටිය කියලා අපි අහලා නැහැ. පාලනය පටන් ගන්න, දේශපාලන බලය පටන් ගන්න පූර්ව ඓතිහාසික යුගයේදී තමයි. ඒ වුණාට රාජ්‍ය කියන සංකල්පය එන්නේ සාමාන්‍යයෙන් මුල් ඓතිහාසික යුගයේදී. රාජ්‍ය කියන සංකල්පය එන්නේ මුල් ඓතිහාසික යුගයේදී. හරි. ඒ පිළිබඳව මේ පාඩමේ ඉදිරි කොටස් වලින් විස්තර කර තිබෙනවා. මෙහිදී අවධානය යොමු කරගෙන තිබෙන්නේ එසේ රාජ්‍යයක් බිහිවීමට පෙර ශ්‍රී ලංකාවේ රට පාලනය කිරීමට අදාළව පැවති ස්වරූපය කුමක්දයි පැහැදිලි කිරීමයි. ඒ කියන්නේ රජෙක් බිහි වෙන්න කලින් මෙන්න මේ කියන කාල සීමාවේ රජා බිහි වෙන්නේ පූර්ව ඓතිහාසික මුල් ඓතිහාසික යුගයේ නම් පූර්ව ඓතිහාසික යුගයේ පාලනය කෙබඳු වේද කියලා තමයි මේ පාඩමේ උදාහරණ විදියට පෙන්වන්න හදන්නේ. හරි. पूर्व राज्य සමයේදී මෙරට පාලනය කිරීමට එක් නිශ්චිත පාලකයෙකු සිටියේ නැත. ඒ වෙනුවට කුඩා ප්‍රදේශවල සිය බලය පවත්වාගෙන යන ලද්දේ වත්කොත් පොහොසත්කම් ඇති ප්‍රභූන් පිරිසක් විසිනි. මෙරට සෙල්ලිපි ලිවීම ආරම්භ වූ කාලයේදී මෙම ප්‍රභූවරු එම සෙල්ලිපිවල හඳුන්වා දී තිබෙන්නේ පරුමක යන නමිනි. පරුමක යන වචනය සෑදී තිබෙන්නේ සංස්කෘත භාෂාවේ ප්‍රමුඛ යන පදයෙන්. එහි තේරුම ප්‍රධාන යන්නයි. කුඩා ප්‍රදේශයක් උවද පාලනය කිරීමට බලයක් හිමි වූයේ ඔවුන් ධනවත් වීමත් ඒ නිසාම හිමි වූ බලවත්කමක් නිසාය. හරි. ලංකාවේ දැන් මේ පොත කියන්න හදන්නේ ලංකාවේ මෙන්න මේ කියන කාල සමය. හරි. දැන් මම මේක පොඩ්ඩක් පැහැදිලි වෙන විදිහට අදින්න හදන්නේ. බලාගන්න. ලංකාවේ අපි ගන්නවා ක්‍රිස්තු පූර්ව සාමාන්‍යයෙන් 2400 ක්‍රිස්තු පූර්ව 450 මේකට අපි කියනවා පූර්ව ඓතිහාසික යුගය. මෙන්න මේ කාලේ ලංකාවේ රජවරු ජීවත් වුණේ නැහැ. හැබැයි රජවරු ජීවත් වුනේ නැති වුණාට පාලන ක්‍රමයක් තිබුණා. හරිද? ඒ පාලන ක්‍රමයක් තිබුණා. ඒ පාලන ක්‍රමයේ හිටපු ඉහළම මට්ටමේ නිලධාරීන් හැඳින්වුවලු පරුමක කියලා. පරුමක කියලා. හරිද? කියන්නේ රජවරු බිහි වෙන්න කලින් රටේ හිටපු ඉහළම නිලධාරීන් හැඳින්වුවලු පරුමක කියලා. ප්‍රාදේශීය පාලකයෝ. මේ වගේ අය ගොඩක් හිටියලු රජවරු බිහි වෙන්න කලින් ලංකාවේ. හැබැයි පරුමකවරු හිටිය කියලා උදාහරණ විදියට ගන්න වෙන්නේ මෙතනින් පස්සේ දියේවා. කියන්නේ මේ කාලේ පරුමකවරු ඉඳලා තියෙනවා. හැබැයි පරුමක කියන නම තියෙන සෙල්ලිපි අපිට හම්බෙන්නේ ක්‍රිස්තු පූර්ව 450න් පස්සේ. මොකද ලංකාවේ මුල් සෙල්ලිපි ලියවෙන්නේ ක්‍රිස්තු පූර්ව 450න් පස්සේ. රජවරු බිහි වුණාට පරුමකවරු නවතින්නේ නැති වෙන්නේ නැහැ. තේරෙනවද? රජවරු මෙතනින් පස්සේ බිහි වෙනවා. හැබැයි පරුමකවරු නැති වෙන්නේ නැහැ. ඒක හිත පරුමකවරු ගැන මීට පස්සේ සෙල්ලිපි වල තියෙනවා. සමාවෙන්න. පරුමකවරු බිහි වෙලා තියෙන්නේ පූර්ව ඓතිහාසික යුගයේ. රජවරු ඒ කාලේ හිටියේ නැහැ. හැබැයි මේ කියන පරුමකවරුන්ගේ නම් හොයාගන්න. දැන් පරුමකෝ කියන නම හොයාගන්න අපිට සෙල්ලිපි ඕනේ. මොකද පුරාවිද්‍යාත්මක මූලාශ්‍ර විතරයි මේ කාලේ තියෙන්නේ. කළු ගලක් බලලා නම කියන්න බෑනේ අපිට. නේ? ගෙයක් දොරක් බලලා නම කියන්න බෑනේ. මෙයාලගේ මේ කාලේ පාලනය කරපු අය පරුමක කියලා අපි හොයාගත්තේ මේ කාලේ තියෙන සෙල්ලිපි වල. එතකොට ලංකාවේ රජවරුන්ගේ කාලේ තියෙන සෙල්ලිපි වලින් තමයි රජවරුන්ට කලින් පරුමකවරු මේ රට පාලනය කරා කියලා ඔප්පු කරගන්නේ. ඒක නිසා ඒක පටලව ගන්න එපා. පොත ඒක කියලා නැහැ. පොතේ ඒක කියන අමතක වෙලා. ඒක නිසා ළමයි ගොඩක් අනා ගන්නවා. පරුමකවරු බිහි වෙන්නේ මේ කාලේ ඉඳන්. මෙහෙ ඉඳන් ඉස්සරහට යන්න පරුමකවරු බිහි වෙනවා. පරුමකවරු තමයි ප්‍රාදේශීය පාලකයෝ. ඒ පරුමකවරුන්ගේ බලය ඒක රාශී කරගත්ත කෙනෙක් තමයි රජතුමා බවට පත් වෙන්නේ. එතකොට රජතුමා බවට පත් වෙන්නේ පරුමක ප්‍රධානියෙක් නම්
රජතුමාට කලින් පරුමකවරු ඉන්න ඕනේ නේ. ඔව් හිටියා. හැබැයි ඒක ඔප්පු කරන සාක්ෂි තියෙන්නේ මෙතනින් පස්සේ ඒවා. එච්චරයි තේරුම් ගන්න ඕන. හරි. මම ඔබ කියලා දෙන්නම්. හරිද? පරුමක කියන්නේ ප්‍රමුඛ, ප්‍රමුඛ කියන්නේ ප්‍රධාන. සංස්කෘත භාෂාවේ පරුමක කියන්නේ ප්‍රමුඛ කියන අදහස, ප්‍රමුඛ කියන්නේ ප්‍රධාන කියන අදහස. ඔවුන්ට ධනවත්කමක් තිබුණා. අපි ඒක බලමු පස්සේ. පරුමකයන්ට කිසියම් ආකාරයක ප්‍රාදේශීය බලයක් හිමිව තිබූ බවට පෙන්වා දීමට උපයෝගී කරගත හැකි. ඒ කියන්නේ ප්‍රාදේශීය පාලකයන්ට බලයක් තිබුණා කියලා පෙන්වන්න පුළුවන් සෙල්ලිපියක් ක්‍රිස්තු පූර්ව 250ට අයත් එකක්. කොත්ගල් කන්ද. කණ්ඩලම කොත්ගල් කන්දෙන් හොයාගෙන තියෙනවා. හරිද? සෙල්ලිපිය හොයාගන්නේ කණ්ඩලම. කණ්ඩලම කොත්ගල් කන්දේ. කන්ද. හරිද? මෙතනදී මේ සෙල්ලිපිය ක්‍රිස්තු පූර්ව 250. ක්‍රිස්තු පූර්ව 250. ඒ කියන්නේ මුල් ඓතිහාසික යුගයේ. හරිද? ක්‍රිස්තු පූර්ව 250. මොකද ලංකාවට භාෂාවක් එන්නේ ක්‍රිස්තු පූර්ව 450න් පස්සේ. එතනින් පස්සේ තමයි ලංකාවේ සෙල්ලිපි ලියවෙන්නේ. හරිනේ? එතකොට පරුමකවරු ඊට කලින් ඉඳලා තියෙනවා. හැබැයි පරුමකවරුන්ගේ තත්ත්වය ගැන අපිට බලා ගන්න වෙන්නේ මේ කාලේ සෙල්ලිපි වලින්. හරිද? කොත්ගල් කන්ද. කන්දලම කොත්ගල් කන්දේ සෙල්ලිපියේ පරුමකවරයා හඳුන්වලා තියෙන්නේ තොට භෝජක කියලා. තොට භෝජක. තොට භෝජක කියලා කියන්නේ තොට කියන්නේ තොටුපොළ හෙවත් තීර්ථය. තොටුපොළ තීර්ථය. භෝජක කියන්නේ පරිහරණය කරන්න. කාලදානිකා නෙමෙයි පරිහරණය කරන්න. ඒ කියන්නේ තීර්ථය පරිහරණය කරන්න. තීර්ථය අනුභව කරන්න. අනුභව කරනවා කියන්නේ පරිභෝජනය කරනවා කියන්නේ. හොඳේ? දැන් අනුභව කරනවා කියන්නේ කාලදානමයි කියන එක. ඒ කාලේ අනුභවය කියන්නේ පරිභෝජනය කියන්නේ. තොට භෝජක කියන්නේ තීර්ථය අනුභව කරන්න. එහෙමත් තීර්ථය පාලනය කරන්න. හරිද? තොට භෝජක. එතකොට ඒ කණ්ඩලම කොත්ගල් කන්ද සෙල්ලිපියේ තියෙන නම. හරිද? එතකොට එයාට යම් බලයක් තිබිලා තියෙනවනේ. යම් තොටුපොළක් ආශ්‍රිතව ඒ තොටුපොළේ පාලනය කරගෙන යන්නේ ඒ තොටුපොළේ බලය භුක්ති විඳින්න එයාට අයිතියක් තිබිලා තියෙනවා. ඒක තමයි එයාට තොට භෝජක කියන නම යොදලා තියෙන්නේ. හරි. එයාට තොට භෝජක කියන නාමය යොදලා තියෙනවා. කොත්ගල් කන්දේ දක්නට ඇත. මෙම සෙල්ලිපිය ක්‍රිස්තු පූර්ව 250ට අයත් වූවකි. එහි ඇති ගල් ගුහාවක භික්ෂූන් වහන්සේලා වෙත ගල් ගුහාවක් භික්ෂූනෝ මේ සෙල්ලිපිය කියලා තියෙන්නේ මේ තොට භෝජක හේවත් තීර්ථය අනුභව කරන්න හාමුදුරුවන්ට ගල් ගුහාවක් දුන්න කියලා. හරි. පූජා කර පරුමකවරේ තමාව හඳුන්වා දී තිබෙන්නේ තොට භෝජක යන නමින්. තීර්ථය අනුභව කරන්න. නේ කියන්නේ තොටුපොළ පරිහරණය කරන්න. ඒ කියන්නේ ඒ කාලේ තොටුපොළෙන් බදු අය කරලා තියෙන්නේ. ඒකේ දේපල භුක්ති විඳලා තියෙන්නේ. මෙන්න මේ කියන පරුමකවරයා. නේ? එතකොට මේ පරුමකවරයට ගල් වෙනක් හදලා භික්ෂූන්ට පූජා කරන තරම් ධනයක් තිබිලා තියෙනවා. කියන්නේ පරුමකවරු කියන්නේ රජවරු බිහි වෙන්න කලින් ඉඳන් හිටපු හොඳ හොරවල් වෙලා තියෙනවා. රජවරු බිහි වුණාට පස්සේ තමයි පරුමකවරු රජවරුන්ට අවනත වෙන්න පටන් අරන් තියෙන්නේ. නේ? පරුමකවරු රජවරුන්ට අවනත වෙන්න පටන් අරන් තියෙන්නේ රජවරු බිහි වුණාට පස්සේ. දැන් අපිට රජවරු බිහි වුණාට පස්සෙත් පරුමකවරු ඉඳලා තියෙනවා. කාලයක් යද්දි පරුමක කියන නම වෙනුවට වෙන නම් ආදේශ වෙලා තියෙනවා. එච්චරයි වෙලා තියෙන්නේ. හරිනේ? හරි. එතකොට අපි බලමු පරුමකවරුන්ටත් කලින් ඉඳන් ලංකාවේ බලය ව්‍යාප්ත වෙච්ච විදිය ශ්‍රී ලංකාවේ පරුමක යන් පැරණි ශ්‍රී ලංකා සමාජය තුළ බිහි වූයේ කුමන ආකාරයකදයි සොයා බැලීමෙන් මෙරට දේශපාලන බලය වර්ධනය වූ ආකාරය පහසුවෙන් තේරුම් ගත හැකිය. එසේ තේරුම් ගැනීමට නම් පුරාණ කාලයේ මෙරට පැවති ග්‍රාමීය සමාජය සහ ඒ ක්‍රියාකාරීත්වය සුපරීක්ෂාකාරව හැදෑරිය යුතුය කියලා පොත කියලා තියෙනවා. හරි. දැන් ඔයාලට මම කිව්ව දේ තේරුණාද? ශ්‍රී ලංකාවේ දේශපාලන බලය විකාශනය වෙන්නේ පූර්ව ඓතිහාසික යුගයේ ඉඳන්. ශ්‍රී ලංකාවේ රජවරු බිහි වෙන්නේ මුල් ඓතිහාසික යුගයේ වගේ ඉඳන්. එතකොට රජවරු බිහි වෙන්න නම් යම් පුද්ගලයෙක් සතුව දේශපාලන බලයක් ඒකරාශී වෙලා තියෙන්න ඕන. එහෙම ඒකරාශී වෙච්ච පුද්ගලයෝ ගොඩක් අවනත කර ගැනීමෙන් තමයි රජ කෙනෙක් බිහි වෙන්න අවස්ථාව ලැබෙන්නේ. හරි. එතකොට රජතුමාට කලින් හිටපු බලවත්ම කෙනා කියලා කවුද බැලුවොත් ප්‍රාදේශීය පාලකයන් හෙවත් අරුමකවරු මේ රටේ හිටිය කියලා පැරණි සෙල්ලිපි බැලුවාම අපිට පේන්න තියෙනවා.
කණ්ඩගම පුද්ගල් කන්ද විහාර සෙල්ලිපියේ ගල්ලෙන පූජා කරපු තොට භෝජක කියලා පරුමකවරයෙක් කියලා සඳහනක් තියෙනවා. ඒ කියන්නේ පරුමකවරු තමයි රජවරුන්ට කලින් මේ රටේ හිටපු දක්ෂම ප්‍රාදේශීය පාලකයෝ වෙලා තියෙන්නේ. හැබැයි පරුමක වීවරු බිහි වෙන්නත් කලින් වෙන දෙයක් වෙන්න ඕනනේ. ඊටත් කලින් පාලනයේ මුල් අධියරක් තියෙන්න ඕනනේ. අන්න ඒක තමයි කතා කරන්න තියෙන්නේ. හැබැයි පොත කරන්න තිබුණේ ගෘහපතියෝ ගාව ඉඳන් කතාව පටන් අරන් යන එක. පොත වැරද්දක් කරනවා මුලින් පූර්ව රාජ සමයේදී පරුමකවරු දාලා කතාව පටන් ගන්නවා. ඒකෙන් ළමයිට අවුල් යනවා. පටලවා ගන්නවා. දැන් මම මේ කිව්ව එක වචනයක්වත් නොතේරුණා කමක් නැහැ. මම කිව්ව ටික තේරෙන්නේ නැති මම දන්නව තේරුණා කියලා. නොතේරුණත් කමක් නැහැ. ඔයාට ආයි මේ ටිකම මම උගන්වනවා ඉස්සරහට. හරිද? අපි දැන් යන්න හදන්නේ ඊළඟ කතාවට ලංකාවේ දේශපාලන බලය ආරම්භ වෙච්ච විදිය. ගෘහපතියෝ ගෙන්න ගාවින් තමයි මම මගේ කතාව පටන් ගන්නේ. හරි. මම එතෙන්ට එනවා. ඔයාලට මුලින් කරන්න තියෙන්නේ අර මුලින් හැදින්වීමයි පූර්ව රාජ සමයයි කියන එක. ඉස්සෙල්ලා ඕන නම් කියව ගන්නකෝ ආසාවට වගේ. ඔයාලා ඉතින් කොහොමත් ආසයිනේ පොතේ තියෙන ඒවා කියව ගන්න. හරි. විනාඩි 5ක් විතර දෙන්නම් පුතේ. වෙලාව ගන්න නිස්කලංකේ අරගෙන හැදින්වීමයි පූර්ව රාජ සමයයි කියන එක පැහැදිලිව කියව ගන්න. ඊට පස්සේ අපි ගෘහපතියෝ කියන එක ගැන කතා කරමු.
ඔන්න පුතේ දැන් තමයි පාඩම උගන්වන්නේ. හරි. දැන් මට පරුමක වැඩකුත් නැහැ. පරුමක හැදිච්ච විදිය මම ඔහෙට කියලා දෙන්නම් හරි ලස්සනට රජවරුන්ට කලින්. අර පොතේ ඔය කෑල්ල කරාන නිකන් ඔළුව කොයිල් වෙලා යනවා. මම ඒක දන්නවා. ඒ වුණාට මේක නොකර බෑනේ. මේ පාර ගියයි සර් දන්නේ නෑ. අම්බෝ එක එක ඒවා කියන. ඊට වඩා ලේසි බම් මෙතන ඉඳන් පටන් ගත්තා නම් හරියට ඔය ගෘහපතියෝ කියන තැන ඉඳන් මාර පැහැදිලි ගෘහපතියෝ ගාවින් පාඩම් පටන් ගත්තා. මේවා හදන මිනිස්සු ලියන්නම් වාලේ ලියනවා තේරුම් ගන්න එක කොහොම තේරුම් ගන්නවද කියලා නික්කමටවත් හිතන්නේ නැහැ. හරි. අපි දන්නවා මේ තමයි ක්‍රිස්තු පූර්ව 2400 ක්‍රිස්තු පූර්ව 450 කියන පූර්ව ඓතිහාසික යුගය. මේක පූර්ව ඓතිහාසික යුගය. හරි. එතකොට මේ රටේ මුලින්ම දේශපාලන බලයක් ගොඩ නැගුණා කියලා හිතන්න පුළුවන් පූර්ව ඓතිහාසික යුගයේදී. මොකද මේ රටේ මිනිස්සු ස්ථිරවාසී වෙලා, ගෙවල් දොරවල් හදාගෙන එක තැනක ජීවත් වෙලා වැඩ කටයුතු කරන්න පටන් ගත්තේ පූර්ව ඓතිහාසික යුගයේ. හරිද? එතකොට සාමාන්‍යයෙන් අපි ක්‍රිස්තු පූර්වයෙන් බැලුවොත් 900 වගේ කාල වෙනකොට මේ රටේ ගම්මාන බිහිවීම ආරම්භ වුණා කියලා පේනවා. يعني පූර්ව ඓතිහාසික යුගයේ අවසාන කාල වෙනකොට ගම්මාන බිහිවීම ආරම්භ වෙලා කියලා පේනවා. සාමාන්‍යයෙන් නිකමට මං අහන්නේ. හරි. අපි මෙහෙම හිතමු. ඔන්න පුතේ සංකීර්ණ කරගන්න එපා. හරි. අපි හිතමු ගම් බිහි වෙනවා. සාමාන්‍යයෙන් ක්‍රිස්තු පූර්ව 900 විතර වෙනකොට ගම් බිහි වෙලා. ඉතින් ගම් බිහි වෙන්න කලින් පවුල් බිහි වෙන්න එපා. පවුල් එකතු වෙලානේ ගමක් හැදෙන්නේ. හරි. කියන්නේ මුලින්ම අපි හිතමු ඔන්න මේ ගෙදර. දැන් මේ ගෙදර අම්මා තාත්තා දරුවෝ වෘත්තියක් කරගෙන ගොවිතැන කරගෙන ජීවත් වෙනවා. හරි. ඊට පස්සේ දැන් ඔන්න ඔය විදිහට පවුල් කීපයක් බිහි වෙනවා. පවුල් බිහි වුණාම ගමක් හැදෙනවනේ. හරි. ඔන්න සාමාන්‍යයෙන් ක්‍රිස්තු පූර්වයෙන් අපි බැලුවොත් 900 විතර වෙනකොට මේ රටේ ගම්මාන හැදෙනවා. හරි. ක්‍රිස්තු පූර්ව 900 වෙනකොට ගම්මාන හැදුණා කියන්නේ ක්‍රිස්තු පූර්ව 1000 දී 1100 වෙද්දි පවුල් හැදිලා තියෙනවා. නේ? පවුල් හැදිලා තියෙනවා. හරි. පවුල හැදිලා තමයි පවුලෙන් ගම හැදෙන්නේ. හරි. මුලින්ම පවුල ඊට පස්සේ ගම. හරි. පුතේ දැන් නිකමට කල්පනා කරමු. ඔයාගේ පවුල ගමක් නැහැ, රටක් නැහැ, ප්‍රදේශයක් නැහැ, මොකුත් නැහැ. ඔයාගේ පවුල. අම්මා කෙනෙක්, තාත්තා කෙනෙක් සහ දරුවෝ ටිකක් ඉන්නවනම් මේ පවුලේ අපි නන්දාගත්තේ නැති වුණාට අපි පවුලට ගෘහමූලිකයා කියලා ගෙදර කොහෙවත් බෝඩ් එකක් ගහලා නැහැනේ. ඔයාලා ගෙදර බෝඩ් එකක් ගහලා තියෙනවයි මහත්තයෝ ගෘහමූලිකයාගේ නම කියලා ඉස්සරහ කොහෙවත් නැහැ. තාත්තා ගෙදර කොයි වෙලේ කිව්වත් කියනවා මම තමයි ගෘහමූලික. මගේ අන තමයි මෙන්න මේක. මෙන්න මගේ නීති මාලාව. එහෙම කොහෙවත් දාලා තියෙනවන්නේ නැහැ. ප්‍රායෝගිකව පවුලක් ඇතුලේ බලය කියන එක ඔටෝමැටිකලි පවුලේ ප්‍රධානියා කියන එක ඔටෝමැටිකලි ගෞරවාන්විත ධූරයක් විදියට පියාට යනවා. නේ? හේතුව පවුලේ වැඩිම වගකීම් දරන්නා පියා වෙන නිසා සාමාන්‍යයෙන් පවුලක ප්‍රධානියා බවට පියාපත් වෙනවා. ඒක මේ කවුරුවත් පත් කරන්න ඕන දෙයක් නෙමෙයි. එතකොට පවුල් බිහි වෙනකොට අනිවාර්යයෙන්ම පවුල් වල නායකයා හෙවත් පවුලේ ප්‍රධානියා බිහි වෙනවා ගෘහපතිවරයා කියන. දැන් අපි අද කියන්නේ මේ ගෘහමූලික සාමාන්‍යයෙන් පවුල් බිහි වෙන්නේ කොයි කාලෙද? පවුලට ප්‍රධානියෙක් බිහි වෙනවා. හරි. ඔන්න මුල්ම ඒකකය තමයි පවුල. ඔන්න පවුල හැදෙනවා. පවුල හැදුවා. සාමාන්‍යයෙන් ක්‍රිස්තු පූර්ව 1200 වගේ වෙද්දි ලංකාවේ පවුල් හැදිලා තියෙන්නේ නැති කියලා අපි විශ්වාස කරනවා. ක්‍රිස්තු පූර්වයෙන් බැලුවොත් 1200 වගේ වෙනකොට ලංකාවේ පවුල් හැදිලා තියෙන්නේ නැති කියලා අපි විශ්වාස කරනවා. හරි. පවුල හැදෙනකොට පවුලට ප්‍රධානියෙක් ඕන. ඉබේටම පවුල් හැදෙනකොට පවුලට ප්‍රධානියෙක් හැදෙනවා. පත් කරගන්න ඕනේ නැහැ. පවුලට ප්‍රධානියා කියන කෙනා ඉබේටපත් වෙනවා. පවුලේ වැඩිම වගකීම් දරන්නා, පවුලේ වැඩිම වැඩ කොටසක් ඉටු කරන්නා, පවුලේ ප්‍රධානියා බවට පත් වෙනවා. එයා ඔටෝමැටිකලි එතෙන්ට එනවා.
ඒකට බෝඩ් ගහලා නන්නල්ල ගන්න ඕනේ නැහැ. දැන් අපි බලන්න ඕන අතීත ලංකාවේ පෞල් ප්‍රධානීන් හඳුන්වපු නම. සාමාන්‍යයෙන් පෞල් හැදෙන්නේ ක්‍රිස්තු පූර්ව 1000 ගණන් වල වුණාට පෞල් වල ප්‍රධානීන්ට භාවිතා කරපු නම් හොයන්න නම් පොත්පත් ලියවිච්ච කාලයක් එනකම්ම ඉන්න ඕන. නේ? තේරෙනවනේ. ඇයි භාෂාවක් නැතුව නම හොයාගන්න බෑනේ අපිට. භාෂාවක කටින් කියන දේ පුතේ ලියවෙන්නේ නැතුව අපිට බලා ගන්න විදියක් නැහැනේ. පුරාවිද්‍යාත්මක මූලාශ්‍ර වලින් පෞලේ ප්‍රධානීන් හිටිය කියලා හිතා ගන්න පුළුවන්. හැබැයි ඌට කිව්ව නම අපිට හිතා ගන්න බෑනේ. ඒ කියන්නේ මේ කාලේ පෞල් තිබුණා ප්‍රධානීන් හිටිය කියලා අපි දන්නවා. හැබැයි උන්ට කිව්ව නම හොයන්න නම් අපිට මේ කාලේ උදාහරණ තමයි පාවිච්චි කරන්න. ඒකද කරන්න දෙයක් නැහැ. වෙන මොනවද කරන්නේ? සාමාන්‍යයෙන් අපිට වෙන්නේ ක්‍රිස්තු පූර්ව ගණන් වල උදාහරණ පාවිච්චි කරලා පෞලේ ප්‍රධානියා ගැන හිතන්න. නැතුව අපිට වෙන ක්‍රමයක් නැහැ. හරිද? ඒක තමයි අපිට සාමාන්‍යයෙන් කරන්න පුළුවන් දේ. සාමාන්‍යයෙන් කරන්න පුළුවන් දේ. හරි. දැන් පෞල් බිහි වෙන්නේ මගේ මතේ නම් සාමාන්‍යයෙන් පෞල් බිහි වෙන්නේ. ගම් බිහි වෙන්නේ ක්‍රිස්තු පූර්ව 900 විතර. ගම්. පෞල් නිර්මාණය වෙනවා කියලා මම සාමාන්‍යයෙන් විශ්වාස කරන්නේ ක්‍රිස්තු පූර්ව වලින් මම කියන්නේ මගේ මතය නෙමෙයි 1200 වගේ වෙනකොට ලංකාවේ පෞල් තියෙන්නේ. පෞල් එකතු වෙලා විකාශනය වෙලා ගම් හැදෙන්නේ නැති ක්‍රිස්තු පූර්ව 900 විතර වෙනවා. හරිද? ඒ කාලේ පෞල් වල ප්‍රධානීන් හඳුන්වපු නම මේ කාලෙත් හඳුන්වපු නම වෙන්නේ. දැන් මෙන්න මේ කාලේ ක්‍රිස්තු පූර්ව වලින් බැලුවොත් 250යි. මම මේ උදාහරණයක් ගන්නෙ. ක්‍රිස්තු පූර්ව වලින් 250යි. ක්‍රිස්තු පූර්ව 250 කියන කාලේ ලංකාවේ ලියවිච්ච සෙල්ලිපියක් තියෙනවා. පෙරිය පුරියම් කුලම කියලා. පෙරියම් කුලම් කියලාත් සමහරු කියනවා. පෙරිය පුරියම් කුලම් කියලාත් සමහරු කියනවා. අවුලක් නැහැ. පෙරිය පුරියම් කුලම කියලා සෙල්ලිපියක් තියෙනවා. මේ සෙල්ලිපිය එක තැනක කියවෙනවා මෙන්න මෙහෙම පාඩයක්. සුමනගේ පවුලට අයත් ලෝහ වැඩ රැකියාව ලෙස කළ ගෘහපතියේ කියන වාක්‍ය ටික ලියවිලා තියෙනවා. සුමනගේ පවුලට අයත් ලෝහ වැඩ රැකියාව ලෙස කරගත් ගෘහපතියෙක් භික්ෂූන් වහන්සේලාගේ පරිභෝජනය සඳහා ගල්ලෙනක් පූජා කරා කියලා පෙරිය පුරියම් කුලිය මේ සෙල්ලිපියේ තියෙනවා. එතකොට අපිට පේනවා සුමනගේ පවුලට අයත් ලෝහ වැඩ රැකියාව කරපු සුමනගේ පවුලේ ගෘහපතිතුමා ඒ කියන්නේ කවුද? පවුලේ ප්‍රධානියා හඳුන්වලා තියෙන නම මොකක්ද? ගෘහපති හේවත් ගහපති කියලා තියෙනවා. ගහපති කියලා තියෙනවා. මෙතන තියෙන නම තමයි අපි ගත්තේ. හරි. ගෘහපතිතුමා හාමුදුරුවන්ට ගල්ලෙනක් පූජා කරා. ඒ කියන්නේ දැන් අපිට එන්න ඕන පොයින්ට් එක මොකක්ද? අපි තේරුම් ගන්න ඕන පොයින්ට් එක මොකක්ද මේකේ? අපි තේරුම් ගන්න ඕන පොයින්ට් එක සුමනගේ පවුල් ලෝහ වැඩ කරා කියන එක නෙමෙයි. ඒ කාලේ පවුල් වල ප්‍රධානීන් හඳුන්වන්න භාවිතා කරපු නම ගෘහපති කියන එක. ඒ කාලේ පවුල් වල ප්‍රධානීන් හඳුන්වන්න භාවිතා කරපු නම ගෘහපති කියන එක. ඒ කියන්නේ මේ කාලේ පවුල් බිහි වෙනකොට පවුල් වල ප්‍රධානීන් ඉඳලා තියෙනවා. ඒ ප්‍රධානීන් හඳුන්වපු නම තමයි ගෘහපති හේවත් ගහපති. පවුලේ ලොක්කා. පවුලේ නායකයා. හරි එච්චර. පවුලේ නායකයාට ගෘහපති කියලා කිව්වා කියන එක ඔප්පු කරන්න කියලා ඇහුවොත් අන්න උදාහරණ තියෙනවා. පවුල් බිහි වුණාට කුඩ කාලයකට පස්සේ තමයි මේ උදාහරණය හම්බෙන්නේ. හැබැයි පවුලේ නායකයාට ගෘහපති කියනවා කියලා අපිට ඒකෙන් ඔප්පු කරගන්න පුළුවන්.
හරි. සාමාන්‍ය ලංකාවේ ක්‍රිස්තු පූර්ව 1200 විතර වෙද්දී පවුල් බිහි වුණා කියලා අපි විශ්වාස කරනවා. පවුල් එකතු වෙලා ගම්මාන හැදිලා තියෙනවා ක්‍රිස්තු පූර්ව 900 විතර වෙනකොට. මොකද මේ කාලේ ආපස්සටනේ යන්නේ. ගම් හැදිලා තියෙනවා. පවුල් බිහි වෙච්ච මුල් කාලෙම පවුල් වල ප්‍රධානීන්පත් වෙන්නේ නැති. ඒ ප්‍රධානීන් ගෘහපති හේවත් ගහපති කියන නමින් හඳුන්වනවා. ඒ ගහපති කියන නම අපි හොයාගත්තේ පෙරිය කුරියම් කුලම සෙල්ලිපියේ හම්බෙච්ච නාමයක් එක්ක. එයාලට කිව්ව නම ගෘහපතිවරු හේවත් ගහපතිවරු කියලා අපි හොයාගත්තා. හරි. අපි දැන් බලන්න ඕන පවුල් එකතු වෙලා කොහොමද ගම් හැදුනේ? ගමඩ පාලකෙක් කොහොමද පත් වුනේ? එහෙනම් ලංකාවේ පාලනයේ සරල මේකකය තමයි පවුල. නේ? පාලනයේ මුල් මේකකය තමයි පවුල. පවුලෙන් පස්සේ තමයි ගම හැදෙන්නේ. නේ? හරි. ඕක තමයි තේරුම් ගන්න ඕන කාරණා. මට නිකන් පොතේ තියෙන එක කියලා දීලා යන්න පුළුවන්. ඔයාලා තේරුම් ගන්න ඕන එක තේරුම් නොගත්තොත් වැඩේ අවුල් වෙනවා. ඒක තමයි මෙච්චර පැහැදිලි කරන්නේ. හොඳයි. නැතුව වෙන දෙයකට නෙමෙයි. තේරුම් ගන්න වෙන ගුරුවරු විනාඩි 5ක් උගන්වලා විනාඩි 15ක් ලියවද්දී තුමුල හෙට්ටිආරච්චි විනාඩි 25ක් 30ක් උගන්වලා විනාඩි 5ක් ඔයාලට කියව ගන්නත් පාඩම් කරගන්නත් chance එකක් දීලා ටියුට් එකක් ඔයාලට හදලා පාඩම් කරගන්න වෙනමක් දෙන්නේ. ඔයාලට පාඩම ඉවර වෙද්දී පාඩම සම්පූර්ණයෙන්ම මතක තියෙන්න ඕන නිසා. ඒක නිසා මේ මහන්සියට උදව් කරන්න. මහන්සි වෙනවට උදව් කරන්න. මොකද මේ පැය දෙක හරි ටයර්ඩ් මට. මම එක දිගට උගන්වන්න ඕනේ. මේ පැය දෙක හරි ටයර්ඩ් අපි. අපි නවත්තන්නේ නැහැනේ. නෝට් කියවන්න නවත්තන්නේ නැහැනේ. වාඩියක් දාන්නේ නැහැනේ. අපි එක දිගට උගන්වනවා ඔයාලට. ඒකයි මම පන්ති වලත් කරන්නේ ওই විදිහටමයි 10 11 හරි ටයර්ඩ් මට අමාරුයි. ඒ වුණාට මම මේ වැඩේ කරන එකෙන් ප්‍රයෝජනයක් ගන්න. අද වෙනකොට ලංකාවේම ළමයි මේකේ ඉන්නවනේ. ඉතින් මට ඕන නෑ මම ලංකාවේ හොඳම ගුරුවරයයි කියලා කියාගන්න. හැබැයි ඔයාලා මම කියනකොට තව ඕනනම් ගුරුවරු චෙක් කරලා බලන්න. ඉතිහාස ගුරුවරයෙක් තව ඉතිහාස ගුරුවරයෙක් චෙක් කරලා බලන්න කියලා අහලා නෑනේ කවදාවත්. මම කියන්නේ. ඕන කෙනෙක්ගේ පන්ති කියලා බලන්න. වංචාවක් නැත්තේ කාගේද හරියට උගන්වන්නේ කාගේද කියලා තේරෙයි කවදා හරි දවසක. හරි. මෙතෙන් දෙනකම් මේ කතාව පොඩ්ඩක් අපි අච්චුපතත් එක්කම පැහැදිලි කරගමුකෝ ඉස්සෙල්ලා. නැත්නම් වැඩේ පැටලලා ගන්නවා කියලා. අච්චුපතත් එක්කම පැහැදිලි කරගමු. හරි. ගෘහපතියෝ අවම තරමින් ක්‍රිස්තු පූර්ව 900 පමණ වන විට මෙරට ග්‍රාමීය ජනාවාස වියලි කලාපයේ බොහෝ ප්‍රදේශවල පැවති තිබිනි. නම් අවම තරමින් 900 වෙනකොට ජනාවාස. ඒ කියන්නේ ගම්මාන බිහි වෙලා තියෙනවා. මෙසේ ගම් සකස් වී තිබුණේ පවුල් කීපයකදී. ඒ කියන්නේ ගම් බිහි වෙලා තියෙන පවුල් එකතු වෙලා තමයි ගම් හැදිලා තියෙන්නේ. පවුල් එකේ සිට 30 දක්වා ඒවායේ ජීවත් වූ පවුල යන අදහස දීමට පැරණිම කාලයේ භාවිතා වූයේ කුල යන පදයයි. මං කිව්වේ නැති වචනයක්. ඒකනේ මම පොත හැම වෙලෙම කියවන්නේ. මේවා වැඩකට ඇති වචන නෙමෙයි. හරි. ඒ වුණාට නිකමට කියනවා. පවුලක් කියලා ඒ කාලේ කිව්වේ පුතේ කුල කියන එක. පවුලට කිව්ව වචනයක් තියෙනවා කුල. හරි. පැරණි කාලේ කුල කියන පදය. දැන් හරියන්නේ නැහැ ඒක දාන්න. එච්චර ලොකු දෙයක් නෙමෙයි මට ඒකයි එච්චර මීටරයක් නැති උනේ. හරි පොතේ කියවත් යහුණානේ. මේ සෑම පවුලකම ප්‍රධානියා හඳුන්වන ලද්දේ ගෘහපති යන නමින්. හරි. ඒකට පවුල් බිහි වෙලා තියෙන 900ටත් මෙහා පැත්තේ කාලෙදී ගෘහපති තමයි පවුලේ ප්‍රධානියාට කිව්ව නම. හරි. ක්‍රිස්තු පූර්ව 250 සහ ඊට පසු කාලයේ සෙල්ලිපිවල ඔවුන් හඳුන්වා දී තිබෙන්නේ ගහපති යන වචනය. ක්‍රිස්තු පූර්ව 250 සහ ඊට පසු කාලේ ඉනවා ගහපති කියන වචනෙනුත් හඳුන්වලා තියෙනවා. ගෘහපති හේවත් ගහපති. හරි. මේ සම්බන්ධයෙන් වැදගත් සෙල්ලිපියක් අනුරාධපුරය පෙරිය පුලියන් කුලම. පුරියන් කුලම. පෙරිය පුලියන් කුලමනේ. හරි. පුලියන් කුලම. කොහොමද පොත දාලා තියෙන විදිහටම දාන්න ඕන. මේවා හරියන්නේ අපි කියන ඒවා දාලා. පුලියන් කුලම. හරි අපි ප්‍රොනවුන්ස් කරන වචනේ පෙරිය පුරියම් කුලම් කියලා. හරි ගමන්නේ. ওই දින විදිහටම දාන්න. පුලියම් කුලම් නමින් හැඳින්වෙන ප්‍රදේශයේ දක්නට ඇත. සුමනගේ පවුලට අයත් ලෝහ වැඩසිය රැකියාව ලෙස කර ගෘහපතියෙකු
භික්ෂූන් වහන්සේලාගේ සැප පහසුව වෙනුවෙන් ගල් ගුහාවක් පිරිසිදු කොට පූජා කළ බව එහි සඳහන් වේ. ගමක පොදු කටයුතු වලදී එකී පවුල නියෝජනය කිරීමට ඉදිරිපත් වේ. මෙම ගෘහපතීන්ය සරලව කිව්වොත් ගෘහපතීන් කියන්නේ පවුලේ ප්‍රධානීන්ය. ඔව්. එතකොට පවුල් වල එකතු වෙලා ගම් හැදෙනවා. එතකොට ගම වෙනුවෙන් පවුල වෙනුවෙන් ගමේ පෙනී හිටින්නේ ගෘහපතිය. එච්චර. හරිනේ. හරි. එතකොට ආයි පාරක් මතක් කරගමු. ශ්‍රී ලංකාවේ දේශපාලන බලය විකාශනය වීම පටන් ගන්නේ පූර්ව ඓතිහාසික යුගයේ වගේ කාලේ ඉඳන්. සාමාන්‍ය ලංකාවේ මුලින්ම බිහි වෙන්නේ පවුල්. පවුල් බිහි වෙලා තියෙනවා කියලා අපිට ක්‍රිස්තු පූර්ව 900කට කලින් ඉඳන්ම බැලුවාම පේනවා. 1200 වගේ වෙද්දී ලංකාවේ පවුල් හැදිලා තියෙනවා. එතකොට පවුලක් හැදෙනකොට පවුල හඳුන්වන්න අපිට කුල කියන වචනේ භාවිතා වෙලා තියෙනවා. අපි දන්නවා ඔටෝමැටිකලි පවුලක් හැදෙනකොට පවුලට ප්‍රධානියෙක් පත් වෙනවා. පවුලේ ප්‍රධානියා හඳුන්වන්න අපි ගෘහපති කියන නම භාවිතා කරනවා. ගෘහපති හේවත් ගහපති කියන නම භාවිතා කරනවා. හරි. එතකොට ගෘහපති හේවත් ගහපති කියන නම භාවිතා කරා කියලා හොයාගන්න තියෙන උත්තරේ තමයි ක්‍රිස්තු පූර්ව 250 පෙරිය කුලියම් කුලම් කියලා. සෙල්ලිපියක තියෙනවා සුමනගේ පවුලට අයත් ලෝක වැඩසිය රැකියාව ලෙස කරගත් ගෘහපතියෙක් ගැන. ගෘහපතිවරුන්ට පසු කාලීනව ගහපතිවරු කියලා හැඳින්වුවා. හරි. ඒක තමයි ශ්‍රී ලංකාවේ දේශපාලන බලය විකාශනය වීම කියන කතාවේ පළවෙනි කොටස සහ වැදගත්ම කොටස. පැහැදිලිද? හරි. ඊට පස්සේ අපිට තියෙන්නේ මේ ප්‍රධානීන් එකතු වෙලා ගම් බිහි වෙච්ච විදිය, ගම්වල ප්‍රධානීන්ට නායකයෙක් බිහි වෙච්ච විදිය වෙන වෙනම කතා කරනවා. හරි. මුලින් අපි දැන් ඔයාලා මේක ඕනනම් ශනිකව විනාඩියක් අච්චුපත කියව ගන්න. ඔය උදාහරණ එහෙම මාක් කරගන්න ඕන නම් මාක් කරගන්න. ටියුට් එකේ නම් ඕව වෙනම දාලා තියෙනවා. ටියුට් එක හයිලයිට් කරලා ටියුට් එක කැමති විදියට කපලා කොටලා හදලා කියලා තියාගන්න. ඕන විදියකට ඕන දෙයක් කරගන්න මෙතෙන්ට එනකම්. ඊට පස්සේ අපි යනවා ගම්වලට, ගම්වල ප්‍රධානීන් බලලා ඊට පස්සේ අපි යනවා පරුමකවරු ගාවට ආයි පාරක්. ඒක නිසා තමයි කිව්වේ මුලින් කියපුව පරුමකවරු ගැන කතාව නොතේරුණත් කමක් නැහැ පස්සේ කියලා දෙන්න නිසා. හරි. ඔයාලා පොත මුලින් කිව්ව විදිය පට්ට පැහැදිලි. ටක් ගාලා කියව ගන්න විනාඩියක් දෙන්නම්. විනාඩියක් දෙකක් දෙන්නම් කියව ගන්න. හරි ඒ විනාඩිය අන්තිමට ගත්තත් කමක් නැහැ. මම හිතට බලාගෙනත් ඇති. මම මේ දැනුවත් කිරීම ටික කරන්න ඕන නිසා තමයි මැදින් කතාව පටන් ගත්තේ. පළවෙනි එක සුභාරංචියක් තියෙනවා. බෙලියත්තේ ක්ලාස් එක ලබන සිකුරාදා එන සිකුරාදා පටන් ගන්නවා. එන්න පුළුවන් හැම ළමයෙක්ම ඔන්ලයින් විතරක් දිගට ඉස්සරහට එන්න හිටියත් කමක් නැහැ. පුළුවන් නම් බෙලියත්තේ සීමාවේ එන්න පුළුවන් ළමයෙක් ඉන්නවා නම් එක දවසක් හරි ඇවිල්ලා යන්න. මේ ඒක ඔයාලට සෑහෙන වැදගත් වෙයි. මේ පළවෙනි පණිවිඩේ දෙවෙනි පණිවිඩේ දෙවුන්දර ළමයි ඉන්නවා නම් දෙවුන්දර ආවාසයේ ෆිසිකල් ක්ලාසස් පටන් ගත්තා. සාමාන්‍ය ඉරිද තමයි තියෙන්නේ. ඉරිද 3:30 ඉඳන් 5:30 වෙනකන් තියෙන්නේ. බොහෝ දුරට මේ මාසෙ විතරයි. ඊට පස්සේ බදාදට ඕක යනවා. හරි. ඊට පස්සේ වැලිගම ක්ලාස් පටන් ගන්න වෙන්නේ මාර්තු මාසේ. වීරකැටිය විස්ඩම් එකේ සෙනසුරාදා නැති නිසා තමයි කියන්නේ නැතුව හිටියේ. දවස් සෙනසුරාදා කියලා ෂුවර් වෙලාව තාම හරියටම හම්බුන්නේ නැහැ. කතා කරමින් ඉන්නේ තාම කොයි වෙලේද කියලා. පරුබක කියන්නේ කවුද කියලා
මොය වෙනකොට කියවිලා ඇත්තේ පුතේ ඉස්සරහට පැහැදිලි කිරීම ලස්සනට දෙනවා. එතකොට හරියනවා. අහන් ඉන්න ලබන සතියේ ඉඳන් ක්ලාස් එකට ජොයින් වෙනකොට පැහැදිලිව කෝඩ් එක දාගෙන ඉන්න. ආර්ථික අපහසුතාවයක් මොකක් හරි ප්‍රශ්නයක් තියෙන ළමයෙක් ඉන්නවා නම් මට කතා කරන්න කිව්වා. වැලිගම ළමයින්ට විතරයි මම කෝඩ් දෙන්න තියෙන්නේ. එයාලා දැනට නම් පාවිච්චි කරලා එන්න. හරි. අනිත් ළමයි හැමෝම කෝඩ් එක පාවිච්චි කරන්න. බැරි නම් මට කෝල් එකක් දීලා කෝඩ් එක කියලා ගන්න. ඔය කිසිම වෙලාවක නම පාවිච්චි කරනකොට ඉමෝජි දාන්න එපා. ඩොලර්ස් මාක් ඉමෝජි සිම්බල්ස් පාවිච්චි කරන්න එපා. තමන්ගේ නම පාවිච්චි කරන්න. හරිනේ. ගතික ළමයි ගතික කෝඩ් එක පාවිච්චි කරන්න. විස්ඩම් එකෙන් බෙල් ශික්ෂකෙන් කෝඩ් කොහොමද දෙනවා? ගතික කෝඩ් එක ගහලා තියන්න. මොකද ඔයාලාගේ කෝඩ් එක ආයතනයේ දන්නවා. හරි. ඒ දැනුවත් කිරීම ටිකත් හරි. එතකොට ලබන සෙනසුරාදා ඉඳන් තමයි ආයේ ක්ලාස් එක යන්නේ. සෙනසුරාදා ඉරිද සවුද තමයි ක්ලාස් එකේ දවස් 3 තියෙන්නේ. වෙලාවල් දාලා තියෙන්නේ. කැමති තුනෙන් එකකට ජොයින් වෙන්න පුළුවන්. මේ සතියේ පාඩම අදින් ඉවර වෙනවා. සෙනසුරාදායින් අලුත් පාඩම් පටන් ගන්නවා. හරි. එහෙනම් එච්චරයි දැනුවත් කිරීම තියෙන්නේ. ඉතුරු කොටසට යන්න තරම් වෙලාවක් නැහැ. තව විනාඩි 10ක් වගේ ඉතුරු වෙලා තියෙන්නේ. එහෙනම් හැමෝටම බුදු සරණයි. ආයිබෝවන් වාසනාවන්. ප්‍රශ්න අහලා මොකුත් නැහැ. හරි. සර් පොඩ්ඩක් ඉන්න. කියන්න. ඒක පුතේ ඔයාගේ කැමැත්තක්. ඔයා කොහොමටත් ආයතනයේට සල්ලි ගෙවලා තියෙන්නේ වාර විභාගයක් අල්ලගෙන දුක් විඳිනවා නම් ඉතින් අපිට කරන්න දෙයක් නැහැ. මේ මාස විභාගේ කියලා හිතන් ඉන්නව නේද? විභාගේ තියෙන්නේ පුතේ ආයේ සමුදනේ සිකුරාදා මගේ ක්ලාසස් තියෙන්නේ. එතකොට ඔයාට සිකුරාදා පන්ති ආව කියලා එක මට ඉතින් ඉෂුව එකක් විදියට හිතෙන්නේ නැහැ. දිනුක ඔයාගේ ප්‍රශ්න අහන්න පුතේ ටක් ගාලා. පාරණ පන්ති ටික ඔක්කොම රිවිව් කරනවා පුතේ. ආයි කරනවා. වීඩියෝ නෙමෙයි මුල ඉඳන් කරනවා. මම මේ තාම බලන් ඉන්නේ ෆිසිකල් පටන් අරගෙන මාර්තු මාසේ මුල වෙච්ච ගමන් ෆිසිකල් පටන් ගත්ත ගමන් ඒවට ආයි මුල ඉඳන් වෙලාවල් දාලා කරගෙන යනවා. අත්‍රිච්ච ළමයි කවුද කියලා හරියට බලලා. මේ ෆිසිකල් එන ළමයින්ටත් කරන්න වෙනව නැත්නම් තව පාරක් කරලා ආයි පාරක් කරන්න වෙනවා. ඒකයි මේ ෆිසිකල් පටන් ගන්න කන්නේ. අලුතෙන් එන ළමයි බලලා එයාලට ටයිම් දීගෙන හරියටම මුල ඉඳන් යන ක්ලාස් එකක් පටන් ගන්නවා. ඔව්. ඔන්ලයින් ක්ලාසස් කරනවා. ඒක වෙනස් වෙන්නේ නැහැ. ඒක තියෙන විදිහටම තියෙනවා. ෆිසිකල් එකක් තියෙනවා. දෙකකට වෙනම ගන්නෙ නැහැ. එක පන්තියකටයි ගාස්තු අය කරන්නේ. ළමයින්ට කැමති එකක් තෝරගෙන ඉන්න පුළුවන්. මේක ඒකත් ඇරුණොත් මේකට එන්න පුළුවන්. මේකත් ඇරුණොත් ෆිසිකල් එකට එන්න පුළුවන්. අනිවාර්යයෙන්ම හැබැයි ෆිසිකල් පන්ති පටන් ගන්නකොට ආයතනයකට එන්න. ඒක ඔයාලට හොඳයි. එන්න බැරි අය ඉන්නවා. එයාලා නාවට කමක් නැහැ. එන්න පුළුවන් අය එක දවසක් හරි ඇවිල්ලා පෙන්ඩිලා යන්න. මොකද එතකොට ඔයාලා හරියට අඳුරගත්තාම මට ලේසි. හරි. එහෙනම් හැමෝටම බුදු සරණයි. ආයිබෝවන් වාසනාවක්. නෑ ආපහු රිවිව් එකට මේ පාඩම් වල හිටපු අය ඉන්න ඕනේ නෑ. Tamanට බැරි නම් ඉන්න. අවුලක් නෑ. බැරි නම් ඉන්න දෙන්න.